අයිබෝවන් සුබදැසනක් වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔබ එකතු වෙන්නේ සතියග පත්තර මේතුවත් එක්ක අද දවසෙත් අපි ජාතික පුවත්පත්වල තොරතුරු බොහොම ඉක්මනටම ඔබට කියන්න සූදානම් වෙන මොහොතේ දැන් ඔබ අප දන්නා කාරණා ගණනාවක් තිබෙනවා. ඒ තමයි ඉදිරියේදී පුංචි ඡන්දයකට සැලසුම් ක්‍රියාත්මක වෙමින් තියෙනවා. පුංචි ඡන්දේ කල් යනවා කියලා කියනවා. දේශපාලන ලෝකයේ උණුසුම් වෙලා තිනවා. ඒ අතරේ අලුත් කැබිනට් මණ්ඩලයක් පත් වෙන්නට නියමිතයි. දැන් සති කිහිපයකින් නම් මේ රාවේ යනවා කැබිනට් මණ්ඩලයක් පත් වෙනවා කියලා. කෙසේ වෙතත් දැන් ඉදිරි සතියේදී කැබිනට් මණ්ඩලයක් පත් වේවිද ජාතික පුවත්පතේ පිළිබඳ තොරතුරු වාර්තා කරන අතරදී දැන් රටේ ප්‍රධානතම මාතෘකාව ආසියා කුසලානය බවට පත් වෙලා තියෙනවා. හේතුව ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ වසන්ත නාලිකාව ඔස්සේ ඔබට සජීවී අත්දැකීමක් විදිහට මේ ක්‍රිකට් තරගයේ දසුන් ක්‍රිකට් තරගයේ උණුසුම බිඳ ගන්න අප අවස්ථාව ලබා දීලා තියෙනවා. ඊයේ දවසෙත් ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඇෆ්ගනිස්තාන අතර කණ්ඩායම අතර තරගය පැවැත්වුණා. මේ තරගයත් බොහොම උණුසුම් වුණා. ඒ තරගය ගැන විස්තරات දැනගන්න ඕනේ. ඒ අතරේ සමීරත් ඉන්නවා මාත් එක්ක. සමීර සුබදැසනක්. ඊයේ දවසේ උණුසුමත් එක්ක අපි මේ විදිහට මුණ ගැහෙන්නේ. ඔව් නජිත් සුබදැසනක් සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. අපි නජිත් ඔබ කිව්වා වගේම උණුසුම් තරගාවලියක් දැක බලා ගැනීමේ අවස්ථාව වසන්තම් ටීවී ඔස්සේ ඔබට උදා කර දී තිබෙනවා. කොමුණත් ඊයේ දවසේදී ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඇෆ්ගනිස්තාන කණ්ඩායම අතර පැවති තරගය ශ්‍රී ලංකා ක්‍රීඩා ලෝලීන් බලාපොරොත්තු නොවූ පරාජයක් විඳින්නට ශ්‍රී ලංකා කණ්ඩායමට සිදු වුණා. ඒ තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ පිතිකරන ලයිස්තුවේ තිබුණු අඩුපාඩු, ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් යුගලය හරියට ක්‍රීඩා කරපු නැති තැන, ඒ කියන්නේ ක්‍රීඩා කරන්න ආපු ආකාරය පිළිවෙල හරිද කියලා සමාජ මාධ්‍ය ජාලවල නරිත් දැන් දිගින් දිගටම කතා වෙනවා. මොකද අපි දන්නවා ධනුෂ්ක ගුණතිලක සහ පැතුම් නිශ්ශංක තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් යුගලයේ. නමුත් වෙනසක් කරලා තිබුණා. පැතුම් නිශ්ශංක සමග කුසල් මෙන්ඩිස් ඊයේ තරගයේ මුලින්ම පන්දුවර පාර දීම සඳහා ක්‍රීඩා පිටියට අවතීර්ණ වුණා. කොමුණත් කාසිය වාසිය දිනාගත් ඇෆ්ගනිස්තාන කණ්ඩායමේ නායකයා තීරණය කළා ශ්‍රී ලංකා කණ්ඩායමට මුලින්ම පන්දුවර පාර දීමේ අවස්ථාව ලබා දෙන්න. එයින් නිසි ප්‍රයෝජන ලබාගත් ඇෆ්ගනිස්තාන කණ්ඩායම ශ්‍රී ලංකා කණ්ඩායමේ දුර්වල පිතිකරන රටාවත් එක්ක ඔවුන්ගේ ජයග්‍රාහී මාවත විවර කරගත්ත හැටි තමයි අපි දැක්කේ. කොමුණත් ශ්‍රී ලංකා කණ්ඩායමේ අවාසනාවන්ත සිදුවීම් තුනක් විතර සිද්ධ වුණා. ඒ තමයි දුවද්දී දබා ගැනීම දෙකක් සිදු වුණා. ශ්‍රී ලංකා කණ්ඩායම අඩු ලකුණු සංඛ්‍යාවක් තිබෙදී ශ්‍රී ලංකා පිතිකරුවන්ගේ තිබෙන දුර්වලතාවයන්, ඒ වගේම පැතුම් නිශ්ශංක දබා ගැනීම ක්‍රීඩා ශේෂ්ත්‍රයේ බොහෝ දෙනෙක් ක්‍රීඩා විචාරකයන්ගේ කතාබහට ලක් වෙන ආකාරය තමයි අපි ඊයේ දවසේ දැක්කේ. ඔහු දවා ගැනීම පිළිබඳව උඩපන්දුවක් රැක ගන්නවා කඩුළු රකින්නා විසින්. නමුත් එය දවා ගැනීමක් නොවේ කියලා පැතුම් නිශ්ශංක එල්ලීමක් කරා තෙවැනි විනිසුරුගෙන්. නමුත් තෙවැනි විනිසුරු තීරණය කළෙත් පැතුම් නිශ්ශංක දැවී ගිය ක්‍රීඩකයෙක් ලෙසයි පිටියේ සිටි විනිසුරුවරයාගේ පැත්තේ ඉඳගෙන ඔහු තීරණය ලබා දුන්න බව තමයි ක්‍රීඩා විචාරකයන් සඳහන් කළේ. කොහොම වුණත් ශ්‍රී ලංකා කණ්ඩායම ඊයේ දවසේදී සාර්ථකුනේ නැහැ. අසාර්ථක පිතිකරන රටාවක්, ඒ වගේම පන්දු යැවීම, මේ සියල්ල අතින්ම ශ්‍රී ලංකා කණ්ඩායම පසුපසින් සිටියේ ඇෆ්ගනිස්තාන කණ්ඩායමට වඩා. නජිත් ඒ තමයි ඊයේ දවසේ ක්‍රිකට් තරගයේ ක්‍රිකට් මැච් එකේ තොරතුරු. සමීර විශේෂම බොහොම උණුසුම් දවසක් බවට ඊයේ දවසේ පත් වුණා. අපි විශ්වාස කරනවා අද දවසෙත් මේ උණුසුම ඒ ආකාරයෙන්ම තියෙයි කියලා. අපි ආරාධනා කරනවා හැම දෙනෙක්ටම එකතු වෙන්න ස්වාධීන රූපවාහිනී වසන්තම් නාලිකාවත් එක්ක. ඒ අතරදී අර ඊයේ දවසේ උණුසුම් අවස්ථා අපි සතුව තියෙනවා. ඒ තමයි සමීර මේ අපේ පැත්තෙන් වෙච්ච දේවල්. පන්දු වාර 19 පන්දු 4කදී සියලු දෙනා දැවි ලකුණු 105ක් ලබා ගන්න විතරයි අපිට හැකි වුණේ. පිළිතුරුම ක්‍රීඩා කරපු ඇෆ්ගනිස්තාන කණ්ඩායම ලකුණු 106ක් ලබාගත්ත. කඩුළු දෙකක් පමණයි ඔවුන්ගේ දැවි ගියේ. ඔව් නජිත් පන්දු වාර 10ක් අවසානයේදී මේ ජයග්‍රාහී ඉලක්කය පසු කර යන්නට ඔවුන්ට හැකියාව ලැබුණා. කොමුණත් දැන් ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තෙන් ගත්තාම අවධානම් තැනකින් මේ තරගාවලිය රැඳී සිටීම පිළිබඳව ඒ අනුව දැන් ඉදිරියේදී පැවැත්වෙන තරගය ශ්‍රී ලංකා කණ්ඩායමට ඉතාමත්ම තීරණාත්මකයි. ඒ බංග්ලාදේශ කණ්ඩායම සමග, ඒ වගේම බංග්ලාදේශ කණ්ඩායමට අපි ජයග්‍රහණය කළාත් ඇෆ්ගනිස්තාන කණ්ඩායමටත් බංග්ලාදේශ කණ්ඩායම පරාජයට පත් වුණොත් ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරගාවලියේ ඉදිරිය පිළිබඳව යම් බලාපොරොත්තුවක් තබා ගැනීමට හැකියාව ලැබෙනවා. මොකද දල වේගය අනුව ශ්‍රී ලංකා කණ්ඩායම දැන් ලකුණු ලබා ගැනීමේ රටාවේ පසුපසින් සිටින්නේ. ඒ අනුව ඇෆ්ගනිස්තාන කණ්ඩායමට වඩා වැඩි වාසියක් දැන් අත් වී තිබෙනවා. ඒ වගේම බංග්ලාදේශ කණ්ඩායම තාම එක තරගයකටවත් මුහුණ දුන්නේ නැහැ. ඒ නිසා ඒ තරග දෙක පිළිබඳව අවිනිශ්චිතයි අපිට. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායමට යම් වාසියක් තියෙන්නේ බංග්ලාදේශ කණ්ඩායම මේ තරග දෙක පරාජයට පත් වුණොත් විතරයි. ඉතින් අපි ප්‍රාර්ථනා කරමු ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තෙන් ඉඳගෙන
ශ්‍රී ලංකා ක්‍රීඩාලුවලින් හැටියට බංග්ලාදේශ කණ්ඩායම මේ තරඟ දෙකම පරාජයට පත් වෙන්න කියලා. එහෙම වුණොත් තමයි අපිට මේ තරඟාවලිය ඉදිරි බලාපොරොත්තු තියෙන්නේ. ඒ වගේම අද දවසේදී ඔබට පුළුවන්කම ලැබෙනවා තාමත්ම තියුණු තරඟයක් දැක බලා ගන්න වසන්තම් ටීවී ඔස්සේ තමයි ඉන්දියානු කණ්ඩායම සහ පාකිස්තාන කණ්ඩායම අතර පැවැත්වෙන උණුසුම් තරඟයේ අද දවසේදී වසන්තම් ටීවී ඔස්සේ ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ ඔබට දැක බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. කෙනෙක්ගේ පරාජයක් අපි ප්‍රාර්ථනා කරන්නේ බොහොම අඩුවෙන් කෙනෙක් ජයග්‍රහණය කරන්න ඕනේ දිනන්න ඕනේ. හැබැයි මේ වෙලාවේදී කණ්ඩායමක් විදිහට අපේ රට ක්‍රීඩා කරන නිසා අනික් අයගේ පරාජයන් ප්‍රාර්ථනා කරන්න වෙනවා. ඒ කොහොම වුණත් අපි හැමදාම සුපුරුදු විදිහටම ඔබට අලුත් පොත් ගැන කියනවා. අද දවසෙත් සතියක පත්තර බෙන්තුවෙන් පත්තර ගැන විස්තර කියන්න කලින් පොත් දෙකක් අපේ අතට හම්බුණා. මේ පොත් දෙක ගැන ඔබට කියලා ඉන්නම්. එක පොතක් තමයි මහමෙරද සසලවිය. රචනා කරන්නේ PH සුනිල් සමරවික්‍රම මහත්මයා. සුනිල් සමරවික්‍රම මහත්මයා පිළිබඳව හඳුන්වනකොට එතුමන්ගේ දැන් අද දවස ජන්මදිනයේ බවට පත් වෙනවා. අද එතුමගේ උපන්දිනේ 72 වෙනි උපන්දිනයේ විදිහට තමයි සුනිල් සමරවික්‍රම මහත්මයාගේ අද දවස සනිටුහන් වෙන්නේ. විශ්මිත නැලවිලි ගීතේ මේ තමයි එතුමාගේ තවත් පොතක්. අපි ඔය බලන පොත මහමෙරද සසලවිය කෙටි කතා සංග්‍රහයක්. ඒ වගේම විශ්මිත නැලවිලි ගීතයත් කෙටි කතාවක් විදිහට තමයි එළි දකින්නේ. මේ පොත් දෙකම රචනා කරපු සුනිල් සමරවික්‍රම මහත්මයා මේ විදිහට මහමෙරද සසලවිය පොතේ පෙරවදන ලියනවා. එතුමා කියනවා විශේෂයෙන්ම දැන් මේ පොත පිළිබඳව ඒ වගේම එතුමා ග්‍රන්ථකරණයට පැමිණි ආකාරයේ මේ සියල්ල පිළිබඳව කියන අතරේදී සෑම ආගමකින්ම අපේක්ෂා කරනුයේ මිනිසුන් යහපත් මාවතක් කරා යොමු කිරීමයි. වර්තමානයේ ඇතැම් මිනිසුන් විසින් විවිධ අරමුණු සඳහා ආගම භාවිත කරනු දැකිය හැකි. ඒ ආත්මාර්ථයේ පිණිසමයි කලාබද යහපත් සංවේදී මිනිසුන් බිහි කරන මාධ්‍යයක් සමාජ රටාවන් වෙනස් කිරීමට රාජ්‍යයන් බිඳ දමා නව රාජ්‍ය පිහිටුවීමට කලාබට හැකියාව තිබූ බවට සාක්ෂි අපමණයි. එහෙත් වර්තමානයේ ආගමෙන්ම කලාබද මිනිසුන් විසින්ම බොහෝ විට ආත්මාර්ථකාමී අපේක්ෂාවන් ඉටු කර ගැනීම උදෙසා උපයෝගී කරගන්නා අයුරු පෙනෙන්නට තිබේ කියලා සුනිල් සමරවික්‍රම මහත්මයා ඒ විදිහට කියනවා. 2016 දී මවිසින් ලියා මේ ප්‍රකාශය කර මුද්‍රණය කර පළ කළ පුනරාලෝක නම් වූ කෙටි කවි කතාව කියවා මවෙත අදහස් පළ කළ පාඨක සැමට මාගේ කෘතඥතාව ප්‍රකාශ කිරීමට මේක අවස්ථාවක් කරගන්නවා. මේ කෙටි කතා සංග්‍රහය පිළිබඳව ප්‍රස්තාවනාවක් ඇගීමක් සපයා දුන් අලව්ව නැගෙනහිර ශාසන ආරක්ෂක බල මණ්ඩලයේ ඒ ස්වාමීන් වහන්සේ ඇතුළු පිරිසටත් ස්තුතිවන්ත වෙන අතරදී සුනිල් සමරවික්‍රම මහත්මයා පිළිබඳව මේ විදිහට පසුවදනක් ලියන සුසන්ත ජයතිලක මහත්තයා එතුමා ප්‍රාදේශීය මහලේකම්තුමන් අලව්ව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සුනිල් සමරවික්‍රම මහතා ශ්‍රී ලාංකේය සාහිත්‍ය ක්ෂේත්‍රයට හා අධ්‍යාපන ක්ෂේත්‍රයට විසල් මෙහෙයක් ඉටු කළ විශිෂ්ට ලේඛකෙක්, කීර්තිමත් විද්‍යාලාධිපතිවරයෙක්, විශිෂ්ට ලේඛන කුසලතාවයෙන් හෙබි සමරවික්‍රම මහතා ශ්‍රී ලාංකේය පාඨක සමාජයට ප්‍රදානය කිරීමට කළ මහමෙරද සසලවිය කෙටි කතා නිර්මාණ සමුච්චය අත්‍යන්තයෙන්ම ජාතික සාහිත්‍යයේ ප්‍රගමණයට හේතු වනු ඇත කියලා සුසන්ත ජයතිලක ප්‍රාදේශීය මහලේකම්තුමන් ඒ විදිහට මේ පොත ගැන පසුවදනක් ලියනවා. පොත ගැන ඒ වගේම සුනිල් සමරවික්‍රම මහත්මයා ගැන මේ විදිහට ලියන්නේ. ඔබට කියවන්න හැකියාව තියෙනවා විශ්මිත නැලවිලි ගීතයත් මේ පොතත් රජකාලේ කතාවලට ගොඩක් අය ආසයි කැමති එවැනි රජකාලේ කතාවක් තමයි මේ විශ්මිත නැලවිලි ගීතයේ කෘතියට පදනම් වෙන්නේ. සුනිල් සමරවික්‍රම මහත්මයා රචනා කරපු එක් කෘතියක් අනෙක් කෘතිය මහමෙරද සසලවිය කෙටි කතා සංග්‍රහය. අපි මේ පොත් දෙකම ඔබට අරගෙන කියවන්න කියලා යෝජනා කරනවා. බොහොම රසවත් පොත් දෙකක් විදිහට අපිත් දැන හඳුනගත්තා. ඒ නිසාම තමයි ඔබ වෙනුවෙන් මේ විදිහට ඉදිරිපත් කරන්න සූදානම් වුණේ. ඔය අතරේදී අපි ඔබට ආරාධනා කරනවා ඔබ පොතක් ලියපු කතුවරියක් නම් අපි හැමදාම කියනවා වගේ ඔබ ලියපු පොත අපට එවන්න අපි සූදානම් රටටම මේ පොත ගැන කියන්න. අපි සූදානම් අද දවසේ ජාතික පුවත්පත්වල සිරස්තල බලන විශේෂම පුවත්පත්වල තොරතුරු උණුසුම් ප්‍රවෘත්ති උණුසුම් රංජන් රාමනායක මහත්මයා නිදහස් වීම ඒ අතරදී පුංචි ඡන්දය පිළිබඳ තොරතුරු ඔය අතරේ සමීර කොරෝනාවත් දැන් ටික එන්නේ නැවතත් වැඩි වෙන තත්ත්වයක් තියෙන ඊයේ දවසේ ආරංචි තහවුරු කරපු මරණ 6ක් පිළිබඳව ඊයේ දවසේ තොරතුරු වාර්තා වෙනවා. ඔව් නජිත් ඔබ හරි කිව්වා ඊයේ දවසේදී සෞඛ්‍ය අංශ තහවුරු කළා මරණ 6ක් පෙරේදා දවසේ සිදු වුණු බවට. ඒ නිසාම තමයි අද අපේ ජාතික පුවත්පත් ආරම්භයේදීම සතියක පත්තර මේන්තුවේ මුලින්ම තෝරගත්තේ කොවිඩ් කතාව. කොවිඩ් යලි හිසෝසෝනවා කියලා තමයි සුළුමින පුවත්පත මුල් පිටුවේ ඇතුළු පිටුවක වාර්තා කර තිබෙනවා. ප්‍රධාන සිරස්තලයක් හැටියට නැවතත් හිසෝසවන කොවිඩ් මාරයා කියලා තමයි උන් සිරස්තලයේ යොදන්නේ. ඒ අනුව
හර්ෂා සුගතදාස ලියන වාර්තාව අද දවසේදී COVID-19 නැවතත් කරලියට පැමිණ සිටින බව අපට සිහිපත් වන්නේ COVID වැළඳුණු රෝගීන් සංඛ්‍යාව දිනෙන් දින ඉහළ යාමත් සමගයි. මේ දිනවල COVID රෝගීන් 100කට වැඩි පිරිසක් දිනපතා හමු වන අතර සෑම දවසකම COVID හේතුවෙන් කීප දෙනෙකු මරණයට පත්වෙයි කියලා කියනවා. එවැගේම කොවිඩ් රෝගයට ගොදුරු වී මරණයට පත්වීමේ පුවතට එදා ජනමාධ්‍ය ඔස්සේ ප්‍රධාන තැනක් ලැබුණත් අද එයට හිමිවන්නේ ඉතා අවැදගත් ස්ථානයක් කියලා තමයි ඔවුන් කියන්නේ. ඒ අනුව මෙම පුවත අද ජනතාව කලබලයට පත්වන්නේ නැත. කවුරුත් මුවාවරණ පැළඳගෙන රාජකාරී සඳහා පිටත්ව ගියා පහුගිය කාලේ. දරුවෝ පාසල් යති, සමහරු මුවාවරණ පළඳිති, සමහරු එය නිකටේ දමාගෙන සිටි, සමහරු විස බීජ නාශක දියර දමා අත්සෝදති. ඇතමුන්ට නම් එහෙම දෙයක් තිබුණාද කියාවත් මතක නැත. ඇතැම් ස්ථානවල අත්සේදීම් පහසුකම් පවා මේ වන විට ඉවත් කරගෙන ඇත. මීට පෙර ඇතැම් ස්ථානවල ඇතුළු වන විට උෂ්ණත්ව මාපකයේ නළලට තබා උණ බැලුවද අද වන විට ඒද පෙනෙන්නට නැත. අද COVID-19 රෝගය පැපොල සරම්ප තරමටම සාමාන්‍යකරණය වෙලා කියලා තමයි ඔවුන් කියන්නේ. ඇත්ත කතාව ඉතින් අපිත් දකිනවා සමාජයේ මේ කිසිදු දෙයක් දැන් සිද්ධ වන්නේ නැහැ. කණ්ඩායම් රැස් වෙන තැන්වලදී සෞඛ්‍ය පුරුදු සෞඛ්‍ය ක්‍රියා කිසි දෙයක් අනුගමනය කරන්නේ නැහැ. මේ ඔවුන් වාර්තාවක් අරගෙන ඇවිල්ලා තිනවා පසුගිය සතියේ කොවිඩ් වාර්තා වීම පිළිබඳව. අගෝස්තු මාසයේ 20 වෙනිදා රෝගීන් 164 දෙනෙක් වාර්තා වෙනවා. මරණ 6ක් වාර්තා වුණා. ඒ වගේම රෝගීන් 21 වෙනිදා 140ක් වාර්තා වෙනවා. මරණ 4ක් සිදු වෙනවා. ඒ වගේම 22 වෙනිදා රෝගීන් 66යි මරණ 4යි. 23 වෙනිදා රෝගීන් 103යි මරණ 6යි. 24 වෙනිදා රෝගීන් 91යි මරණ 4යි. 25 වෙනිදා රෝගීන් 105යි මරණ 5ක් සිද්ධ වෙනවා. ඊයේ දවසේ තහවුරුව ඇවිල්ලා නැහැ පුවත්පතට. ඊයේ දවසේ තහවුරු කරනවා සෞඛ්‍ය අංශ රෝගීන් වාර්තා වීමත් එක්ක මරණ 6ක් සිදු වෙන බවට. මේ අනුව ගත්තාම ඉතාමත්ම දැන් ටිකක් භයානක තත්ත්වයක් ඇති වී තිබෙනවා කොවිඩ් රෝගය. ඒ නිසා කොවිඩ් හිසෝසවන්න දෙන්න එපා. ඒ නිසා ඔබට වගකීමක් තිබෙනවා පරණ විදිහටම සෞඛ්‍ය පුරුදු අනුගමනය කරන්න. මේ මාරයාගෙන් බේරෙන්න, කොවිඩ් මාරයාගෙන් බේරෙන්න ඔබට තමයි ඔබේ වගකීම හරියාකාරයෙන් ඉටු කරොතින් අපිට සමාජයේ නැවතත් කොවිඩ් හිසෝසෝන එක නවතා ගන්නට පුළුවන්කම ලැබෙනවා. තොරතුරු වාර්තා කළ තිබෙනවා නඩිත් විශේෂයෙන්ම නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතාත් ඒ වගේම රජයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උපුල් රෝහණ මහතාත් මේ පිළිබඳව අනතුරු ඇඟවීම් නිකුත් කරලා තිබෙනවා. ඒ නිසා පරිස්සමින් ඉන්න කියලා තමයි අපිට මේ පුවත්පත් වාර්තාවත් එක්ක ඔබට කියන්න තියෙන්නේ. අපි එතනින් එහාට යනවා පුංචි ඡන්දේ පැත්තට. දේශපාලන ලෝකයේ පිළිබඳව කතා බහ කළ යුතුමයි. ඒ නිසා තමයි මේ ප්‍රවෘත්ති අපි තෝරගත්තේ. අද දවසේ දේශීය පුවත්පත කියන පුංචි ඡන්දේ පිළිබඳ තොරතුරු අද ප්‍රධාන සිරස්තලයේ දේශීය පුවත්පතේ. අද දේශයේ වාර්තා කරනවා නඩිත්. දැන් මේ කතාව පහුගිය දිනවල තිබුණු දේශපාලන ලෝකයේ කතාවක්. පුංචි ඡන්දේ තියෙනවද නැද්ද? පුංචි ඡන්දේ දැන් කල් දාලා තියෙන්නේ. යලි තියන්න පුළුවන් වාතාවරණයක් තියෙනවද? කොහොමද ඡන්දේ තියන්නේ? මේ දේශයේ කියන කතාව අද දවසේදී පුංචි ඡන්දේ දින නියමයේ දෙසැම්බරයේ සිදුවෙනවා ප්‍රශ්නාර්ථිකුත් එක්ක වාර්තා කරනවා. කල් දමා තිබෙන පළාත් පාලන ඡන්දයේ දින නියම කිරීම ලබන දෙසැම්බරයේදී සිදු කරනු ඇතැයි මැතිවරණ කොමිසමේ ආරංචි මාර්ග කියයි. පවත්නා නීතිමය ප්‍රතිපාදන අනුව ලබන වසරේ මාර්තු මාස 25 වන දින දක්වා පළාත් පාලන ඡන්දය කල් දමා තිබේ. එහෙත් ඊට මාස 6කට පෙර ඡන්දය පැවැත්වීම සඳහා අවශ්‍ය කටයුතු සම්පාදනය කොට ඊට දින නියම කිරීමට මැතිවරණ කොමිසමට බලය ලැබෙනවා කියලා තමයි වාර්තා කරන්නේ. ඒ අනුව මෙම වසරේ ලියාපදිංචි ඡන්දදායකයන්ගේ නාම ලේඛනය ඔක්තෝබර් මාස සහතික කොට නියමිත ඡන්ද ලයිස්තු ප්‍රකාශයට පත් කළ විට ලබන දෙසැම්බරයෙන් පස්සේ ඕනෑම මොහොතක ඡන්දය පැවැත්වීමේ හැකියාව ඇතැයි මේ ගැන දේශීය පුවත්පත කළ විමසීමකට පිළිතුරු දුන් මැතිවරණ කොමිසමේ සභාපති නීතිඥ නිමල් පුංචේවා මහතා පවසලා තියෙනවා කියලා තමයි කියන්නේ. අලුතින් මෙවර ලියාපදිංචි වී ඇති ඡන්දදායකයන් ලක්ෂ 2කට පමණ සාධාරණ ඉටු කළ යුතු බැවින් මේ වසරේ ඡන්ද ලැයිස්තු වෙදිමත් ලෙස සැකසෙන තෙක් ඡන්දය පැවැත්විය නොහැකි බවද ඔහු වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා. ඒ නිසා දැන් ඡන්දය මෙවර පළාත් පාලන මැතිවරණේ පැවැත්වෙන්නේ මිශ්‍ර අනුපාත ක්‍රමයට බව පැවසූ සභාපතිවරයා එෙහිදී පළාත් පාලන කොට්ටාශ ක්‍රමයට මන්ත්‍රීන් 60%ක්ද සමානුපාතික ක්‍රමයට මන්ත්‍රීන් 40%ක්ද තෝරා ගැනෙනවා කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. මේ පරණ ක්‍රමයටම කොට්ටාශ ක්‍රමයටම එන කතාවක් තමයි මැතිවරණ කොමිසමේ සභාපතිවරයා නම් කියන්නේ. පහුගිය දිනවල පහුගිය පළාත් පාලන මැතිවරණේ තිබ්බට පස්සේ මේ කොට්ටාශ ක්‍රමයේ සාර්ථක වුණාද? එහෙම නැත්නම්
ජයග්‍රහණය කරන කණ්ඩායමට මෙහි වාසිය ලැබෙනවද ප්‍රශ්න ගොඩක් තිබුණා. කොහොම වුණත් ඒ ක්‍රමයටම තියන්න වෙනවා කියලා තමයි මැතිවරණ කොමිසමේ සභාපතිවරයා නම් තොරතුරු වාර්තා කර තිබෙන්නේ. ඔය අතරේ සමීර දැන් අලුත් කැබිනට් මණ්ඩලයක් පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. මේ පළාත් පාලන මැතිවරණය පිළිබඳව තොරතුරු කතා බහ වෙන අතරේදී අලුත් කැබිනට් මණ්ඩලයක් පත් කිරීම පිළිබඳව තොරතුරු පහුගිය දවස්වල ඉඳන්ම අපි දැක්කා සමාජ මාධ්‍යවල ප්‍රසිද්ධ මාධ්‍ය මේ හැම දෙයකම සංසරණය වුණා. ඔය අතරේදී සමගි ජන බලවේගයේ පාර්ශවයෙන් ප්‍රබල මන්ත්‍රීවරුන් කිහිප දෙනෙකු ආණ්ඩුවට එකතු වෙනවා කියලා හාවක්කුවක් තිබ්බා. දැන් මේ තත්ත්වය මොකද්ද වෙලා තියෙන්නේ? ඇත්ත කතාව මොකද්ද? අද දවසේ ලංකාදීප පුවත්පතේ ගැන තොරතුරක් කියනවා. සජ්ජබ ජ්‍යෙෂ්ඨයන් 5ක් කැබිනට්ටුවට එනවා කියලා තමයි දේශපාලන වාර්තාකරු ලංකාදීපයට ලියන්නේ. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ආරාධනය මත ජාතික ආණ්ඩු වැඩපිළිවෙලකට එකතු වන සමගි ජන බලවේගයේ ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරුන් 5 දෙනෙකු කැබිනට් ඇමති දුර හිමි වනු ඇතැයි දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරයි. මේ පිරිස ඉකුත් යහපාලන ආණ්ඩුවේද ප්‍රබල ඇමති දුර දැරූ අය වෙති. ඉකුත් කාලයේ කතාබහට ලක් වූ සර්වපාක්ෂික ආණ්ඩුව වෙනුවට සර්වපාක්ෂික එකඟතාවක් සහිත ජාතික ආණ්ඩුවක් පිහිටුවීමට නියමිතයි. යනු පක්ෂ ලෙස නොව තනි පුද්ගලයන් ලෙස පක්ෂ ගණනාවක මන්ත්‍රීවරුන් ආණ්ඩුවට එක් වී ඇමති දුර ලැබීමට නියමිතව ඇති අතර නව ඇමතිවරුන් ඉදිරි දෙසතිය තුළ දිවුරුම් දෙනු ඇතැයි අපේක්ෂිතයි කියලා ලංකාදීප පුවත්පත ওই විදිහට තොරතුරු කියනවා. දැන් ඉතින් සමගි ජන බලවේගයේ පාර්ශවයෙන්ුත් මන්ත්‍රීවරු 5 දෙනෙක් හිටපු යහපාලන රජයේ ප්‍රබල ඇමතිවරුන් 5 දෙනෙක් විදිහට කටයුතු කරපු 5 දෙනෙක් දැන් එන්න බලාගෙන ඉන්නවා කියලා තමයි සමීර අද ලංකාදීප පුවත්පත තොරතුරු කියන්නේ. ඒ අතරේ තමයි දේශය කියන්නේ තව කතාවක්. දේශීය පුවත්පත වාර්තා කරනවා පුංචි ඡන්දය ඉලක්ක කරගනිමින් ඉදිරි මැතිවරණ ක්‍රියාවලිය ඉලක්ක කරගනිමින් සමගි ජන බලවේගයත් එක්සත් ජාතික පක්ෂයත් අතර සාකච්ඡා පැවැත්වෙනවා කියලා. එජාප සජබ හවුලකට සාකච්ඡා සිද්ධ වෙනවා කියලා තමයි කියන්නේ. ගයන් ගාල්ලගේ ලියලා තියෙනවා මේ විදිහට එක්සත් ජාතික පක්ෂය සහ සමගි ජන බලවේගයේ සන්දානගත වීම සම්බන්ධයෙන් පක්ෂ දෙකේම ජ්‍යෙෂ්ඨයන් එක්ව සාකච්ඡා ආරම්භ කිරීමට තීරණය කරලා තියෙනවා කියලා තමයි ඔහු වාර්තා කරන්නේ. ඒ අනුව ඒ සඳහා ජනාධිපතිවරයාගෙන් කොළ එළියක් ලැබී ඇතැයි සඳහන් වන අතර තවමත් සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා ඊට සිය කැමැත්ත පළ කර නොමැති බවද සඳහන් වෙනවා. ඒ අනුව කෙසේ වෙතත් ජනාධිපතිවරයා එක්සත් ජාතික පක්ෂයේ ජ්‍යෙෂ්ඨයන්ට පවසා ඇත්තේ කිසිදු ආකාරයකින් පක්ෂය නොකඩා පක්ෂය සමග සන්දානගත වීම සඳහා ක්‍රමවේදයක් සකසන ලෙසයි. ඉදිරියේ පැවැත්වීමට නියමිත ඉජාප සංවත්සරය සඳහා සජබේ පිරිස්ද කැඳවන ලෙසට ජනාධිපතිවරයා උපදෙස් ලබා දීලා තියෙනවා කියලා තමයි කියන්නේ. කොහොමත් ඉතින් නදිත් සජිත් ප්‍රේමදාස මහත්මයා මුලින් හා කියන්නේ නැහැ. ඕන දෙයකට පස්සේ තමයි ඔහු හා කියන්නේ. ඉතින් ඒ නිසා මේ කතාවත් එහෙම වෙයිද දන්නේ නැහැ. තාමත් කැමැත්තක් පළ කරලා නැහැලු. ජනාධිපතිවරයා නම් කොළ එළියක් පත්තු කරලා තියෙනවා කියලා තමයි කියන්නේ. අපි බලමු ඒ කතාව මොන විදිහට දේශපාලනයේ ඉදිරියේදී සිදු වෙයිද දන්නේ නැහැ. හැබැයි ඒ කතාව එහෙම එද්දී තව කතාවක් තියෙනවා. මේ දේශීය වාර්තා කරන ඇතුළු පිටුවක එජාබ පොහොට්ටු සන්දාන කතා මැද දුරකථනයනුත් සිග්නල් කියලා තමයි කියන්නේ. මේ දුරකථනයේ සමගි ජන බලවේගයේ කතාවත් එක්කම එක්සත් ජාතික පක්ෂයයි පොහොට්ටු කණ්ඩායමයි ඒ කියන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණත් අතර සාකච්ඡා පැවැත්වෙනවලු ජ්‍යෙෂ්ඨයන් සමග කියලා තමයි කතාව වාර්තා කරලා තියෙන්නේ. ඒ අනුව ඉදිරියේදී පැවැත්වෙන ප්‍රාදේශ සභා මට්ටමින් එක්සත් ජාතික පක්ෂය හැරදාගිය බොහෝමයක් පිරිස් නැවතෙම පක්ෂය වෙත ඇදී ඒමට පටන්ගෙන තිබෙනවා. පක්ෂයේ ලේකම් පාලිත රංගේ බණ්ඩාර සහ පක්ෂයේ නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන මහතා මේ දිනවල එම පිරිස් කැඳවා සාකච්ඡා සිදු කරමින් පවතින බව දැනගන්නට තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ වන විට සජබය වෙත ගිය ඇතැම් අයද මේ වන විට එය අතහැර එක්සත් ජාතික පක්ෂයට සහාය දක්වමින් පොහොට්ටුව සමග එක්ව කටයුතු කරන බව දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරනවා කියලා කියන්නේ. කොහොම වුණත් ලබන වසරේ පැවැත්වෙන ප්‍රාදේශ සභා නගර සභා ඡන්දය සඳහා එජාපය සහ පොහොට්ටුව එකට එක්ව තරඟ කිරීමට මෙවර ඉදිරිපත් වී ඇති යෝජනාවක්. එම සාකච්ඡාව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ පොහොට්ටුවේ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා අතර පවත්වා ඇතැයි පැවසෙනවා. එෙහිදී යම් එකඟතාවයකට පැමිණ ඇති බවද දැනගන්නට තිබෙනවා කියලා දේශීය පුවත්පතම වාර්තා කරනවා. එක පැත්තකින් සමගි ජන බලවේගයයි එක්සත් ජාතික පක්ෂයයි සාකච්ඡා කරනවා කියලා කියනවා. තව පැත්තකින් වාර්තා කරනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික සංවිධායකවරයා සහ එක්සත් ජාතික පක්ෂයේ නායක වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා අතර සාකච්ඡා පැවැත්වෙනවා කියලා. මොන විදිහේ සාකච්ඡා මොන පැත්තකට යයිද දන්නේ නැහැ. අපිට බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඉදිරියේ දේශපාලනයේ මේ කරුණු කාරණාත් එක්ක උණුසුම් මුහුණුවරක් ගනී. අනිත් පැත්තෙන් ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ කණ්ඩායම මේ ආදී සියලුම දේශපාලන ප්‍රවාහයන් Tamanගේ බලය වැඩි කර ගැනීම සඳහා සාකච්ඡා පවත්වමින් තිබෙන ආකාරය තමයි නදි දැන් අපිට මේ පුවත්පත් වාර්තාත් එක්ක දැනගන්නට දැක ගන්නට ලැබෙන්නේ. ඉදිරි මැතිවරණයක්
ඉලක්ක කරගෙන පක්ෂ සහ දේශපාලන කණ්ඩායම ඔවුන්ගේ ප්‍රතිසංවිධාන කටයුතු සිද්ධ කරනවා. ඔය සියල්ල එන අතරේදී තමයි එක්සත් ජාතික පක්ෂයේ 76 වෙනි සම්මේලනය ලබන 6 වෙනිදා පවත්වන්නට නියමිත වෙලා තියෙන්නේ. අද ලංකාදීපේ කියනවා ඉජාපේ 76 වෙනි සම්මේලනය 6 වෙනිදා අංජල මහික වීරරත්න මේ ගැන ලියන්නේ. එක්සත් ජාතික පක්ෂයේ 76 වෙනි සම්මේලනය එක්වෙමු යන තේමාව යටතේ ලබන සැප්තැම්බර් 6 වෙනිදා කොළඹ සුගතදාස ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතයි. එක්සත් ජාතික පක්ෂ නායක ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම සංවත්සර සම්මේලනයේ පැවැත්වෙනවා. පක්ෂයේ ජනාධිපතිවරයෙකු යටතේ එක්සත් ජාතික පක්ෂයේ මෙවර සමුළු පවත්වන්නේ වසර 28කට පසුවයි. එක්සත් ජාතික පක්ෂ ජනාධිපතිවරයෙකු යටතේ ඔවුන් සංවත්සර සමුළුවක් මීට පෙර පවත්වා තිබෙන්නේ 1993 දී. ඉන් පසුව පක්ෂ සමුළුවක් ජනාධිපතිවරයෙකු යටතේ පවත්වන්නේ ලබන සැප්තැම්බර් 6 වෙනිදා කියලා ලංකාදීපේ කියනවා. එක්සත් ජාතික පක්ෂ සංවත්සරය නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන මහතාගේ නායකත්වයෙන් යුතු කමිටුවක් මගින් සංවිධානය කරන අතර සංවත්සරයට සමගාමීව සැප්තැම්බර් 4 වෙනිදා දිවයින පුරා සෑම මැතිවරණ කොට්ටාසයකම ආගමික වතාවත් පැවැත්වීමටත් නියමිතයි කියලා අද ලංකාදීප පුවත්පත තොරතුරු කියනවා. ඔව් දැන් එජාප සංවත්සරය ඉහළින් සමරන්න තමයි වුන් කටයුතු කරමින් සිටින්නේ. කොහොම වුණත් දැන් මේ කතාවත් එක්ක නඩිත් ඊළඟට අපිට තොරතුරු වාර්තා කරන්න සිද්ධ වෙන්නේ දැන් එක්සත් ජාතික පක්ෂයත් සජබෙත් එකතු වෙනවා වගේම අපි දැක්කා පහුගිය කාලේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයයි පොහොට්ටුවයි මේ වගේ ප්‍රධාන පක්ෂයක් කැඩිලා ගිහිල්ලා තමයි මේ නිර්මාණය වුණේ පක්ෂ. දැන් එක්සත් ජාතික පක්ෂයෙන් කැඩලා ගිහිල්ලා තමයි සජබ කණ්ඩායම නිර්මාණය වුණේ. නමුත් මේ කණ්ඩායම් ඔක්කොම එකයි. ඉතින් සංවත්සරයේදී එකට එකතු වෙයිද මොන විදිහේ තීන්දුව තීරණ වලට යයිද කියලා දන්නේ නැහැ. නමුත් කොහොම වුණත් ඉතින් දේශපාලන ලෝකයේ අලුත්ම කතා ගණනාවක් තමයි මේ විදිහට තීන්දුව තීරණ අරගෙන තිබෙන්නේ. කොහොම වුණත් දැන් සමගි ජනබලවේගයේ ඉදිරි මැතිවරණය සඳහා අවශ්‍ය කටයුතු සූදානම් කරමින් ඉන්නවා කියලා තොරතුරු වාර්තා කරනවා. පුංචි ඡන්දෙට සජබෙට අයතුම්පත් 2000ක් ඇවිල්ලා තිනවා කියලා තමයි දේශීය පුවත්පත වාර්තා කරන්නේ. ඉදිරි පළාත් පාලන ඡන්දය සඳහා සමගි ජනබලවේගයෙන් තරඟ කිරීමට කැමැත්ත පළ කරමින් නව අපේක්ෂකයන් 2000කකින් පමණ අයතුම්පත් ලැබී ඇතැයි සමගි ජනබලවේගයේ මහලේකම් රංජිත් මද්දුම් බණ්ඩාර මහතා දේශීය පුවත්පතට කියලා තිබෙනවා. අයදුම්පත් ලැබෙනවා කියලා තමයි කියන්නේ. ඔවුන්ගේ පක්ෂෙන් ඡන්දයට එන්න කණ්ඩායම ඉදිරිපත් වෙනවා කියලා. දැනටමත් සමගි ජනබලවේගය නියෝජනය කරන පළාත් පාලන මන්ත්‍රීන් 2000ක් පමණ සිටිති. අලුතෙන් අයදුම්පත් ලැබී ඇත්තේ ඒ අයට අමතරවයි. ඉදිරි පළාත් පාලන මැතිවරණයේදී උතුරු නැගෙනහිර ඇතුළු සියලු පළාත්වල ප්‍රාදේශ සභා, නගර සභා සහ මහනගර සභා සඳහා සිය පක්ෂය තරඟ කරන බවද මහලේකම්වරයා කියලා තියෙනවා. ඉතින් දැන් මහලේකම්වරයා කියන විදිහට සමගි ජනබලවේගයේ නඩිත් තනියෙන් තරඟ කරනවා කියලා තමයි කියන්නේ. සාකච්ඡා යනවා එක පැත්තකින්. අපි දන්නේ අවසානයේ මොන විදියට තීන්දුව తీරන ගණීද කියලා. පක්ෂ එකතු වෙයිද, සංධාන හැදෙයිද, අලුත් සංධාන සභාග හැදෙයිද, ඒ අනුව තරඟ කරයිද, මොන විදිය ඉදිරි මැතිවරණ වේදිකාව උණුසුම් වෙයිද කියලා අපි දන්නේ නැහැ. ඔය කවුරු කොහොම කිව්වත් මොන විදියට කිව්වත් පුංචි ඡන්දේ කල් යනවා කියලා අද අරුණ පුවත්පත කියනවා. අරුණ පුවත්පත මේ විදියට කියන්නේ පුංචි ඡන්දේ යලිත් කල් යන ලකුණු. රංජිත් ගුණවර්ධන වසරකින් කල් දමා ඇති පළාත් පාලන මැතිවරණේ තවත් වසරකින් කල් දැමීමට ආණ්ඩුවේ අවධානය යොමු වෙලා තියෙනවලු. මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති නිමල් පුංචිහේවා සඳහන් කළේ කොමිසමට පළාත් පාලන මැතිවරණය පිළිබඳව ලැබී ඇති බලතල අනුව ඒ පිළිබඳ නිවේදනය කිරීමේ ඉදිරි සැප්තැම්බර් 20 වෙනිදායින් පසුව සිදු කරනු ලබන බවයි. එවැගේම ඔක්තෝබර් 31 වෙනිදායින් පසු පළාත් පාලන මැතිවරණය සඳහා නාම යෝජනා කැඳවීමට තීරණය කළ තියෙනවලු. එහෙත් ආණ්ඩුවට අවශ්‍ය නම් පවතින පළාත් පාලන පනතට නව සංශෝධනයක් ගෙනීමෙන් ඉදිරි පළාත් පාලන මැතිවරණයේ කල් දැමිය හැකි බවද ඔහු ප්‍රකාශ කළා තියෙනවා. මේ පිළිබඳ කළ විමසීමකදී පැෆරල් සංවිධානයේ විධායක අධ්‍යක්ෂ රෝහණ හෙට්ටිආරච්චි ප්‍රකාශ කළේ පළාත් පාලන අමාත්‍යවරයාට හැකියාව ඇත්තේ එක්වරක් පමණක් එම මැතිවරණයේ කල් දැමීමට හැකියාව තියෙනවා කියලා සඳහන් කළා තියෙනවා. ඒ වගේම මැතිවරණයේ කල් දැමීමට හැකි තත්ත්වයක් තියෙනවා. ආණ්ඩුව කළ යුත්තේ පවතින පළාත් පාලන මැතිවරණ පනතට සංශෝධනයක් කොට තවත් වසරකින් මැතිවරණයේ කල් දැමීමට කටයුතු කිරීමයි කියලා රෝහණ හෙට්ටිආරච්චි මහත්මයා කියනවා. හැබැයි එතුමා අතරදී කියනවා පළාත් පාලන මැතිවරණයේ කල් දැමීමට කටයුතු කළහොත් පැෆරල් සංවිධානයේ ඊට එරෙහිව අධිකරණ ක්‍රියාමාර්ගයකට යනවා කියලත් රෝහණ හෙට්ටිආරච්චි මහත්තයා ඒ විදිහට සඳහන් කරලා තියෙනවා. අද සතිය ගරුණ ඒ විදිහට කියන අතරේදී දැන් විශේෂයෙන්ම අපි දැක්කා ස්වාධීන වෙච්ච පක්ෂ 8 පිරිස අලුත් සන්ධානයක් සභාගයක් පිහිටුවනවා කියලා තොරතුරු සඳහන් වුණා. දැන් මෙන්න ලබන 4 වෙනිදා ඉරිදා දවසේ මේ සභාගයේ එළි දක්වන්න නියමිතයි කියලා ලංකාදීප පුවත්පත කියනවා. හවුල් පක්ෂ 8 සභාගයේ සභාපති විමල්
කියලා තමයි අද ලංකාදීප පුවත්පත කියන්නේ. හවුල් පක්ෂ 8 සභාවේ සභාපති විමල් තොරතුරු ගෙනෙනවා මේ විදිහට. අජන්ත කුමාර අගලකඩ හවුල් පක්ෂ 8 එක්ව පිහිටුවන ලබන දේශපාලන සභාකය ලබන ඉරිදා මහරගම ජාතික තරුණ සේවා සභා ශ්‍රවණාකාරයේදී එළි දැක්වීමට නියමිතයි කියලා තොරතුරු සඳහන් කරනවා. ඒ අතරදී වැඩිදුරටත් කියනවා නව දේශපාලන සභාවේ සභාපතිවරයා ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා පත්වීමට නියමිත අතර විශේෂඥ වෛද්‍ය ජී වීරසිංහ, වාසුදේව නානායක්කාර, උදේ ගම්පිල, මහාචාර්ය තිස්ස විතරණ යන මහත්වරුන්ද ප්‍රධාන තනතුරු වලට පත්වනොතයි දැනගන්නට තියෙනවලු. මීට අමතරව හවුල් පක්ෂ කණ්ඩායමේ සෑම දේශපාලන පක්ෂයකම 4 දෙනෙකු නියෝජනය වන පරිදි දේශපාලන මණ්ඩලයක්ද පත් කිරීමට නියමිතයි. නව දේශපාලන සභාවේ නිලධාරී මණ්ඩලය සහ නමද එදින පැවැත්වෙන උත්සවයේදී එළි දැක්වෙනු ඇත කියලා අද ලංකාදීප පුවත්පත කියනවා. නම තාම දන්නේ නැහැ. ඒ අතරදී නායකයෙක් පිළිබඳව තොරතුරු දන්නේ නැහැ. හැබැයි සභාපතිවරයා විමල් වීරවංශ මහත්තයා කියලා තමයි ලංකාදීප පුවත්පත තොරතුරු කියන්නේ. ඔව් දැන් සභාගයක් සංධානයක් අලුතෙන් එන කතාවක් එන අතරවාරයේ දේශීය පුවත්පත වාර්තා කරනවා මේ විදිහේ කතාවක්. අලුත් පක්ෂ 79කින් නිල්ලුම්පත් කියලා තමයි ඉස්සරස්තලේ වාර්තා කර තිබෙන්නේ. සංජීවිකා සමරතුංග ලියලා තියෙනවා මේ විදිහට. ලියාපදිංචි දේශපාලන පක්ෂ 79ක් පවතිද්දී අලුතින් තවත් දේශපාලන පක්ෂ 79ක් ලියාපදිංචි කිරීම සඳහා මැතිවරණ කොමිසමට අයදුම්පත් ඉදිරිපත් කර තිබූ බව එම කොමිසමේ ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයේ දේශීය පුවත්පතට කියලා තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඒ අනුව මෙම අයදුම්පත් 79 මූලික පරීක්ෂණයකට ලක් කිරීමෙන් අනතුරුව එයින් වෙදිමත් ලෙස අවශ්‍ය සුදුසුකම් සම්පූර්ණ කර නොතිබූ අයදුම්පත් 35 ප්‍රතික්ෂේප කර ඇත. ඉතිරි අයදුම්පත් 44 නැවත පරීක්ෂා කොට එම දේශපාලන පක්ෂ සම්බන්ධයෙන් අවසන් තීරණයේ කඩිනමින් ප්‍රකාශයට පත් කිරීමට මැතිවරණ කොමිසම් සභාව අපේක්ෂා කරන බව වැඩිදුරටත් තොරතුරු වාර්තා වී තිබෙනවා කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. ඉතින් දේශපාලන පක්ෂ තවත් රටට ඕනද කියලා ප්‍රශ්නකුත් තියෙනවා නේද? දැන් අපි මැතිවරණයක් කළාවට දකිනවා ඡන්දයක් තිබ්බට පස්සේ ඒ පක්ෂවලට ලැබෙන ඡන්ද ප්‍රමාණය මිනිස්සුන්ගේ කැමැත්ත කොහොමද කියලා. ඉතින් එහෙම කැමැති වෙයිද දේශපාලන පක්ෂ වැඩි නැද්ද රටට කියලා අහන පිරිස ඉන්නවා. ඉතින් දේශපාලන පක්ෂ තිබුණාට වැඩක් නැහැ. ඒවෙන් රටට සේවයක් වෙන්නේ නැත්නම් රටට යමක් කරන්න පුළුවන් කමක් නැත්නම් ඉතින් තමන් නායකයා වෙන්නේ එහෙම නැත්නම් තමන් කණ්ඩායමක් හදාගන්න දේශපාලන පක්ෂ පිහිටවනවාද? ඉතින් ඒ නිසා දේශපාලන පක්ෂයක් තමන්ගේ නමට තියෙනවාද? ඉතින් මේවා තමයි ප්‍රශ්න. ඉතින් පක්ෂද ඕන මේ තියෙන ප්‍රශ්න වලින් රට හෙම්බත් වෙලා තියෙන වෙලාවක මිනිස්සුන්ට මේ අලුත් දේශපාලන පක්ෂ කතා, අලුතින් පක්ෂ හදන කතා විහිළුවකට හාස්‍යයකට ලක් වෙයි කියලා තමයි කියන්න තියෙන්නේ. රටේ මිනිස්සු ප්‍රශ්න ගණනාවක ප්‍රශ්න ගොඩක ඉන්නේ. මේ ප්‍රශ්නවලට විසඳුම් එකින් එක දෙමින් යන කාල සීමාවක්, විසඳමින් යන කාල සීමාවක්. ඔය අතරේ නැවතත් ප්‍රශ්න එනවා. අපි දැක්ක තෙල් සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. පෝලින් තිබ්බ අද උදේ අපි පාරෙන කොටත් පෝලින් තිබ්බ. ඉතින් මේ තමයි තත්ත්වය. හැබැයි ඊයේ රාත්‍රියේත් අපිට ආරංචි සමීර දැන් පෙට්‍රල් නෞකාවක් ආවා. ගොඩබෑමේ කටයුතු සිද්ධ වෙමින් තියෙන කතාවක් තමයි ඊයේ රාත්‍රියේ වෙනකොට අපිට දැනගන්නට ලැබුණේ. මේ හින්දා ඒ තියෙන පොලිම් ටිකක් හරි අඩුයි කියලා විශ්වාස කරනවා. ඔය සියල්ල අතරේ විමුක්ති කුමාරතුංගයන් දේශපාලනයට එනවා කියලා අද සතිය ගරුණ පුවත්පත කියනවා. දැන් කාලෙකින් නම් මේ කතාව පිළිබඳවත් ලොකු අවධානයක් යොමු වෙනවා. අද රංජිත් ගුණවර්ධන මේ පුවත සතිය ගරුණ පුවත්පතට ලියනවා විමුක්ති දේශපාලනයට චන්ද්‍රිකාත් වැඩට බසී කියලා තමයි කියන්නේ. පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගමගේ නායකත්වයෙන් යුත් නව ලංකා නිදහස් පක්ෂය ප්‍රතිසංවිධානය කොට හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා කුමාරතුංගගේ පුත් විමුක්ති කුමාරතුංග දේශපාලනයට ගෙනීමේ සැලසුමක් ක්‍රියාත්මක වෙමින් තිබේ. මේ දිනවල ශ්‍රී ලංකාවට පැමිණ සිටින හිටපු ජනාධිපතිනිය පසුගිය දින කිහිපෙදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ හිටපු මැති ඇමතිවරුන් සමග මෙන්ම සංවිධායකවරුන් හමු වෙමින් නව ලංකා නිදහස් පක්ෂයට සම්බන්ධ වන ලෙසට ඉල්ලීම් කරලා තියෙනවා. ඊට අමතරව පොදු ජන පෙරමුණට හා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සම්බන්ධ ඇයට හිතවත් මැති ඇමතිවරුන් හා පැරණි සමාජිකයන්ට දුරකථන පණිවිඩ ලබා දෙමින් තමා හමුවීමට පැමිණෙන ලෙසට ආරාධනා කරමින් සිටින බවටද තොරතුරු වාර්තා වෙනවලු. නව ලංකා නිදහස් පක්ෂ නායක කුමාර වෙල්ගමගෙන් මේ පිළිබඳව කළ විමසීමකදී ඔහු ප්‍රකාශ කළේ නව ලංකා නිදහස් පක්ෂයට සම්බන්ධ වන ලෙසට විමුක්ති කුමාරතුංග මහතාට දැනටමත් ආරාධනා කොට ඇති බවයි. ලබන සැප්තැම්බර් 5 වෙනිදා නව ලංකා නිදහස් පක්ෂයේ පක්ෂ මූලස්ථානයේ බත්තරමුල්ල නගරයේදී පිහිටුවන බවද සඳහන් කළ ඔහු අනතුරුව දිවයින පුරා පක්ෂ සංවිධායකවරුන් පත් කිරීමට හා පක්ෂ සංවිධාන පිහිටුවීමටද කටයුතු කරන බව පැවසුවා කියලා අද මේ විදිහට සතිය ගරුණ පුවත්පත කියනවා. දැන් 4 වෙනිදා
විමල් වීරවංශ මහත්තයා ප්‍රමුඛී සභාගයේ එළි දක්වනවා. 5 වෙනිදා නවලංකා නිදහස් පක්ෂයේ මූලස්ථානයේ විවෘත කරනවා. 6 වෙනිදා එක්සත් ජාතික පක්ෂයේ පක්ෂ සම්මේලනය පැවැත්වෙනවා. ඉදිරි සතිය බොහොම තීරණාත්මකයි. දේශපාලනය අතින් ගත්තාම කටයුතු කාරණා ගණනාවක් එදිලා තියෙනවා. ඉන් අනතුරු අපි විශ්වාස කරනවා විශේෂයෙන්ම මේ දේශපාලනයේ උණුසුම් වීමත් එක්ක රටේ ප්‍රශ්න වලට හරි විසඳුම් දෙන්න මේ පිරිස් වලට හැකියාව තියෙනවා නම් ඒක බොහොම වටිනවා. අපි බලමු. අපි අවදීන් නිමු. අපි බලාගෙන ඉමු. විමුක්ති කුමාරතුංග දේශපාලනයට එනවා කියනකොට තව කතාවක් එනවා. දැන් හිටපු ජනාධිපතිවරයා ආයමත් ලංකාවට එනවා ලබන සතිය කියලා තමයි තොරතුරු වාර්තා වන්නේ. ඔහු ලංකාවට ආවට පස්සේ යලි දේශපාලනය කරන්න එන්න කියලා පුහුට්ටුවෙන් ආරාධනා තියෙනවලු. මේ දේශයේ වාර්තා කරනවා දේශපාලනයට එන්න පුහුට්ටුවෙන් ගෝඨාභයට ඇරයුම්. සංජීවිකා සමරතුංග ලියලා තියෙන්නේ වාර්තාව අද දවසේ. හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ලබන මාස මුල් සතියේ දිවයිනට පැමිණි පසු ඔහුට පුහුට්ටුවේ දේශපාලන කටයුතු සඳහා සහභාගී වන ලෙස ඇරයුම් කිරීමට එම පක්ෂය තීන්දුව කර ඇති බව දේශයට වාර්තා වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේ කතාවත් අද දවසේදී වාර්තා කර තිබුණා. ගෝඨාභය රාජපක්ෂ මහතාට යලි එකතු වන්න කියලා දේශපාලන වේදිකාවට එන්න දේශපාලනය කරන්න ආරාධනා කරනවා කියලා තමයි කියන්නේ. ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති ධූරය දරද්දී පක්ෂයේ ඉහළ තනතුරක් බාර ගන්නා ලෙස උට ඇරයුම් කර තිබුණා. නමුත් ගෝඨාභය මහතා පුහුට්ටුවේ කිසිදු තනතුරක් බාරගත්තේ නැත. එහෙත් මෙවර ඔහු ශ්‍රී ලංකාවට පැමිණීමෙන් පසු එම පක්ෂයේ ක්‍රියාකාරී දේශපාලන කටයුතු වලට සම්බන්ධ කර ගැනීම සඳහා ඔහුට පක්ෂයේ විශේෂ තනතුරක් ලබා දෙනු ඇති බවද පුහුට්ටුවේ ආරංචි මාර්ග සඳහන් කරයි කියලා තමයි කතාව වාර්තා කර තිබෙන්නේ. ඉතින් අපි දැක්කා පහුගිය දවස්වල මේ කතාව ගෝඨාභය හිටපු ජනාධිපතිතුමා පිළිබඳව කතා බහට ලක් වෙනවා නේද? ඔහු පාර්ලිමේන්තුවට එනවා. ජාතික ලයිස්තුවේ මන්ත්‍රී ධූරයක් දරන කෙනෙක් ඉවත් වෙනවා. ඉන්පස්සේ ගෝඨාභය හිටපු ජනාධිපතිතුමාට අග්‍රාමාත්‍ය ධූරය ලබා දෙන්න කටයුතු කරනවා. මේ විවිධ කතා මේ පුහුට්ටුවේ තිබුණු මාධ්‍ය සාකච්ඡාවකදී මේ පිළිබඳව මාධ්‍යවේදීන් විමසනවා. ඒ අවස්ථාවේදී ඒ මන්ත්‍රීවරුන් පවා සඳහන් කරේ අපේ කිසිදු අකමැත්තක් නැහැ කියලා. නමුත් ඉතින් අපි දන්නේ නැහැ කොහොම වේද කියලා. මේ විපක්ෂයේ විවිධ මත පළ කරා මේ කාරණේ පිළිබඳව. ඉතින් මේ කතාව කරලියේ තියෙන එකක්. ඉතින් කොහොම වුණත් ඒක තීරණ ගත යුත්තේ හිටපු ජනාධිපතිවරයායි නැවත දේශපාලනයට එනවද, මන්ත්‍රී ධූරයක් ගන්නවද, අග්‍රාමාත්‍ය ධූරයට යනවද, මේ කතා සියල්ලම තියෙන්නේ හිටපු ජනාධිපතිවරයා ගන්නා තීන්දුවත් එක්කයි. පසුගිය කාලේ සිද්ධ වෙච්ච ක්‍රියාදාමත් එක්ක දේශපාලනයට නැවතත් පැමිණේද ප්‍රශ්නයක් තියෙනවා. එතුමා ඒ වගේ තීරණයක් ගනීද කියන එක පිළිබඳව. ඒ කොහොම වුණත් තීරණයක් ගන්න ඉඳපු කෙනෙක් තීරණය වෙනස් කළා වගේ තත්ත්වයක් අද ලංකාදීපයේ කියන කතාවකින් අපිට තේරෙන්නේ. සමගි ජනබලවේගයේ ඉඳපු ප්‍රබල මන්ත්‍රීවරයෙක්, එතුමා කලින් ප්‍රබල ඇමතිවරයෙක් වෙලා හිටියේ. ආණ්ඩුවට එන්න හිටිය, ඇමතිකමක් ඉල්ලුවා. හැබැයි ඒ ඇමතිකම ඒ විශේෂපතයන් ලැබෙන්නේ නැහැයි කියලා ඔන්න දැන් ඉන්නේ නැහැ වගේ තත්ත්වයක් පෙන්වනවා කියලා තමයි කියන්නේ. ඉල්ලු ඇමතිකම නැතිලු ආණ්ඩුවට එන්න හිටි සජබ ලොක්කෙක් පස්ස ගහයි කියලා තමයි සුජිත් හේවාජුලිගේ අද මේ විදිහට ලියන්නේ ලංකාදීපයට. මේ විදිහට කියනවා ආණ්ඩුවට සම්බන්ධ වෙතයි පසුගිය කාලේදී ලොකු කතාබහකට ලක් වූ සමගි ජනබලවේගයේ නම ගිය පුද්ගලයෙකු එලෙස සම්බන්ධ වීමට දැන් අදිමදි කරමින් සිටින බවට වාර්තා වෙනවා කියලා තියෙනවා. එසේ වී ඇත්තේ ඉහළ අමාත්‍ය ධුරයක් ඉල්ලා එය නොලැබීම නිසා බව දේශපාලන ආරංචි මාර්ග වලින් දැනගන්නට තියෙනවලු. ඔහුට ආණ්ඩුවෙන් ලබා දීමට තීරණය කර ඇත්තේ ප්‍රතිපත්ති සැලසුම් අමාත්‍ය ධුරයයි. එහෙත් ඔහු ඊට එකඟ වී නැතැයිද ආරංචි මාර්ග සඳහන් කරයි. මේ අතර ආණ්ඩුවේ අමාත්‍ය මණ්ඩලයේ සෙසු අමාත්‍යවරුන් පත් කිරීම ලබන සතියේ අතුරු අයවැය ඉදිරිපත් කිරීමෙන් පසු කෙරෙනු ඇතැයි රාජ්‍ය ආරංචි මාර්ග සඳහන් කළා. එය මෙසේ ප්‍රමාද කර ඇත්තේ අයවැය විවාදයන්හි එම කාරණේ යම් විවේචනයකට ලක්වීමේ ඉඩකඩ වැළැක්වීම සඳහා බවට දැනගන්නට තියෙනවා. මේ අතර අමාත්‍යවරුන් පත් කිරීමේදී රාජ්‍ය අමාත්‍යවරුන් මුලින්ම පත් කිරීමට රාජ්‍යයේ සැලසුම් කර ඇත කියලා ලංකාදීප පුවත්පත තොරතුරු කිය. සමගි ජන බලවේගයේ පැත්තේ නැහෙන කතාවක් ඊළඟට අපි වාර්තා කරන්නේ. දැන් ඒ විදිහට තනතුරු දෙන්න, තනතුරු බාර ගන්න, තනතුරක් ඉල්ලලා ආණ්ඩුවට සහයෝගය දෙන්න කණ්ඩායමක් සූදානම් වෙලා ඉන්නවා. සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් බණ්ඩාර මහතා කියනවා මේ වගේ කතාවක් හොරුත් එක්ක කැබිනට්ටුවේ ඉන්න පුළුවන්ද කියලා තමයි ප්‍රශ්න කරන්නේ. ඉතින් පුළුවන් නිසානේ කට්ටියක් යන්න හදන්නේ. ඉතින් එහෙම පුළුවන් ඇති, එහෙම ඉන්නවාද? ඉතින් මේ කොයි කවුරු කිව්වත් ඉතින් අවසාන දවස වෙනකන් අපිට කියන්න බෑ කවුරු කැබිනට් අමාත්‍ය ධූර ගනීද කියලා. කොහොම වුණත් නලින් බණ්ඩාර මහතා කියනවා සර්වපාක්ෂික ආණ්ඩුවට එකඟ පොහොට්ටුව විතරයිලු.
තෙල් ගෑස් විදුලිය නැති එකට පාරට බැසීම කුමන්ත්‍රණයක්ද කියලා ඔහු ප්‍රශ්න කරනවා. අපේ නාන්ඩුවට යන අයගේ දේශපාලනය මෙතනින් ඉවර වෙනවා. පාර්ලිමේන්තු සභාවල සභාපතිකම විපක්ෂයටයි ලැබෙන්න ඕනේ කියලා තමයි නලින් බණ්ඩාර මහතා මේ කතාවේ සම්මුඛ සාකච්ඡාවේදී කියලා තියෙන්නේ. කොහොම වුණත් ඉතින් නලින් බණ්ඩාර මහතා එහෙම කිව්වට නලින් බණ්ඩාර මහතා දන්නවද දන්නෙත් නැහැ. කවුද Tamanගේ පක්ෂෙන් යන්න ඉන්නේ කියලා දෙන්නේ ගියා මුලින්ම මනුෂ්‍ය නානායක්කාර මහතා සහ ඒ වගේම හරින් ප්‍රනාන්දු මහතා වුන් දැන් රජයේ ප්‍රබල අමාත්‍ය ධූරයන් දරනවා දෙන්නෙක්. ඉතින් ඒ යන වෙලාවෙත් කිව්වේ කිසිදු කෙනෙක් යන්නේ නැහැ කියලා. හැබැයි දැන් තව කණ්ඩායමක් යනවා යන්න ඔන්න මෙන්න ඉන්නවා කැමැත්ත ප්‍රකාශ කරලා තිබෙනවා ආයමත් කකුල පස්සට ගන්නවා. ඉතින් කොහොම වුණත් දැන් මේ කතා මොන තරම් දුරට වළංගු වෙයිද දන්නේ නැහැ. ඉතින් අපිට හරියටම කියන්න බෑ මිනිස්සු ගන්න තීරණය පිළිබඳව පාර්ලිමේන්තුවට ගියාට පස්සේ ලැබෙන වරප්‍රසාද වරදාන මේ සියල්ලත් එක්ක තීන්දුව මොන විදිහට වෙනස් වෙයිද දන්නේ නැහැ. කොහොම වුණත් ජනාධිපතිවරයා ආරාධනා කරලා තියෙනවා රට හදන්න සියලු පක්ෂයකට එකතු වෙන්න. එක තැනකට එමු එක තැනක ඉඳලා අපි වැඩ කරමු ඊට පස්සේ අපි දේශපාලනය කරමු කියලා තමයි ජනාධිපතිවරයා කියන්නේ. ඒ නිසා සියලුම පක්ෂවලට මේ වෙලාවේ වගකීමක් තිබෙනවා. Taman තනතුරු ගන්නවාද එහෙම නැත්නම් තනතුරු නැතුව ගිහිල්ලා ආණ්ඩුවත් එක්ක එකතු වෙලා මේ රටේ තියෙන ප්‍රශ්න වලට විසඳුම් දෙනවාද කියන එක දේශපාලන පක්ෂ සතු වගකීමක් බවට පත් වී තිබෙනවා. අපි එතනින් එහාට යන සූදානම් රංජන් රාමනායක මහත්තයා පිළිබඳ තොරතුරු වලට එතුමාව නිදහස් කරගත්තේ නින්ජා ගේමක් දීලා කියලත් අද ජාතික පුවත්පත් වාර්තා කරනවා. මේ සියලු තොරතුරු අපි ඔබට කියන්නම් විරාමයක් අරගෙන. විරාමයෙන් අනතුරුව නැවතත් සතියග පත්තරමේන්තුව සමගයි අපේ උදෑසන මද සඳහන් කළා ඔබට ආසියානු කුසලානේ පිළිබඳව ආසියානු කුසලානේ නරඹන්න පුළුවන් ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ වසන්තම් TV ඔස්සේ සවස් 6 සිට විශේෂඥ විස්තර විචාරයන් සමගින් ඔබට තරඟේ නැරඹීමේ අවස්ථාව උදා කර දී තිබෙනවා. අද ඉන්දියාව සහ පාකිස්තානය අතර තරඟයයි පැවැත්වෙන්නේ. ඊළඟ අවධානය සිළුමිණ පුවත්පතට. සිළුමිණ පුවත්පතේ ප්‍රධානම සිරස්තලයේ වාර්තා කර තිබෙන්නේ පසුගිය සතියේ උණුසුම් කළ ප්‍රධානම කාරණය තමයි රංජන් රාමනායක මහතා නිදහස් වීම පිළිබඳව කතන්දරය. ඉතින් මේ කතාව අද දවසේදී ජනපති නියමයෙන් රංජන් නිදහස් කියලා සිළුමිණ පුවත්පතේ මුල් පිටුවේම වාර්තා කරනවා. තාරක වික්‍රමසේකර ලියලා තියෙන වාර්තාව අධිකරණයට අපහාස කිරීම හේතුවෙන් බරපතල වැඩ සහිතව වසර 4ක සිරදඬුවම් ලැබූ හිටපු රාජ්‍ය අමාත්‍ය සහ ප්‍රකට නළු රංජන් රාමනායක ජනාධිපති සමාව යටතේ පසුගිය 26 වෙනිදා සිකුරාදා නිදහස ලබා ගත්තලු. පසුගිය 2021 වසරේ ජනවාරි මාසයේ 12 වෙනිදා රංජන් රාමනායක හට ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් එම දඬුවම ලබා දුන්නේ ඔහු විසින් 2017 වසරේ අගෝස්තු 21 වන දාර්ණිය මන්දිරයෙන් පිටතදී අධිකරණයේ විවේචනය කිරීමට වරද කරු වීම නිසා කියලා තමයි තොරතුරු වාර්තා කර තිබෙන්නේ. ඡායාරූපයකුත් පසකින් වාර්තා කරනවා. රංජන් රාමනායක මහතා නිදහස් වී එළියට පැමිණෙන අවස්ථාවේදී ඔහුව පිළිගැනීම සඳහා පැමිණ සිටි පිරිස දැක්වෙන ඡායාරූපයක් උණුසුම් ආකාරයෙන් ඔහුව පිළිගන්නේ බොහොමයක් පිරිස දේශපාලඥයෙක් හිරේ ඉඳලා එළියට එනකොට ඔවුන්ව පිළිගන්න එනවද නැද්ද කියලා ප්‍රශ්න තියෙන වෙලාවක තමයි මේ රංජන් රාමනායක මහතාට මේ ජනතා ප්‍රසාදය හිමි වී තිබෙන්නේ. ඔහු සෙනාමුසු මූණින් ඒ ජනතාව වැළඳ ගන්න ආකාරය තමයි මේ ඡායාරූප සටහනත් එක්ක වාර්තා කර තිබෙන්නේ අද දවසේ. ඒ අවස්ථාවේ ගත්ත තවත් ඡායාරූපයකුත් එක්ක අද දවසේ ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ ලියවෙනවා. රංජන්ට ජනාධිපති සමාව උසාවියට අපහාස වෙන ප්‍රකාශ බෑ. දෑසිලි ලියනගේ මේ පොත ලියන්නේ අධිකරණයට අපහාස කිරීම සම්බන්ධයෙන් සිරදඬුවම් විඳිමින් සිටි ජනප්‍රිය නළු සමාජ සුබ සාධන හිටපු රාජ්‍ය ඇමති රංජන් රාමනායක මහතා පෙරේදා ජනාධිපති සමාවත නිදහස් කරනු ලැබිය කියලා අද ඉරිදා ලංකාදීප පුවත්පතත් ප්‍රධාන සිරස්තල විදිහට වාර්තා කරනවා. රංජන්ට ජනාධිපති සමාව උසාවියට අපහාස වෙන ප්‍රකාශ බෑ කියලා තමයි දෑසිලි ලියනගේ මේ පොත ලියන්නේ. අපි ඊළඟට යනවා රංජන් රාමනායක මහතා නිදහස් වුණාට පස්සේ බොහෝ දෙනෙක් අහපු කාරණයක් තමයි නඩිත් දැන් රංජන් රාමනායක මහතා ආයි දේශපාලනයට එනවාද මොන පක්ෂයත් එක්ක එකතු වෙයිද? ඔහු සමගි ජන බලවේගයෙන් තමයි මැතිවරණට ඉදිරිපත් වුණේ. මැතිවරණට ඉදිරිපත් වෙලා ගම්පහ දිස්ත්‍රික්කයෙන් වැඩිම මනාප ලබාගත් පුද්ගලයා. ඔහු සිරගෙදරට ගියාට පස්සේ ඔහු වෙනුවෙන් ඊළඟට මනාප ලබාගත් අජිත් මාන්නපෙරමුණ මහතා පාර්ලිමේන්තුවට යනවා. දැන් රංජන් රාමනායක මහතාට ඊට පස්සේ මොකද්ද වෙන්නේ? රංජන් රාමනායක මහතා മന്ത്രി ධූරයක් ලබා ගන්න පුළුවන් කමක් තියෙයිද? එහෙම නැත්නම් දැන් මනුෂ්‍ය නානායක්කාර මහතා එක්කන් ගිහිල්ලා විදේශ කටයුතු අමාත්‍යාංශයේ තානාපති ධූරයක් ලබා දෙනවා ඔහුට. ඉතින් දැන් කොහොම හරි රංජන් රාමනායක මහතා කිව්වෙත් මම දේශපාලන සත්වයෙක්. ඒ නිසා මම දේශපාලන ඉදිරියට කරනවා. හැබැයි දැන් විජේදාස රාජපක්ෂ මහතා මව්බිම පුවත්පතට කියලා තියෙනවා මේ වගේ කතාවක්.
වසර 7ක් යනතුරු රංචන්ට ඡන්දේ ඉල්ලන්න බැහැ කියලා තමයි අධිකරණ අමාත්‍යවරයා මේ කතාව කියන්නේ. එය වැඩිදුර වාර්තාව අරගෙන එනවා ජනාධිපති සමාව හිමි වූ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායකට වසර 7ක් යනතුරු මැතිවරණය සඳහා තරඟ කළ නොහැකි බව අධිකරණ අමාත්‍ය ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා ඉරිදා මව්බිම් පුවත්පතට පැවසීය. අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ රාමනායක මහතාට පූර්ණ නිදහස හිමි වී නොමැති බවයි. කෙසේ වෙතත් අවශ්‍ය අවස්ථාවකදී මැතිවරණය සඳහා ඉදිරිපත් වීමට රංජන් රාමනායක මහතාට ඉඩ ලබා දිය හැකි බවත් ඔහු පවසනවා. දැනට දීපු විදිහට බෑ, අවුරුදු 7ක් යනකම් නීතිය අනුව බෑ. ඒකේ තියෙන අවශ්‍ය අවස්ථාවකදී ඉදිරියේදී දෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ෆීල්ඩ් මාර්ෂල්ටත් දුන්නේ එහෙම අවස්ථා දෙකකදීනේ. ඉස්සෙල්ලා දඬුවම අහෝසි කරනවා, ඊට පස්සේ පූර්ණ නිදහස දෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් රංජන් රාමනායක මහතාට ජනාධිපති සමාව ලබා දී ඇත්තේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 34 එක වගන්ති යටතේ බව අමාත්‍යවරයා වැඩි දුරටත් සඳහන් කර තිබෙනවා. ඉතින් දෙන්න පුළුවන්ලු, අවස්ථාව එනකන් ඉන්නවා කියලා තමයි කියන්නේ. ඉතින් බලමු අමාත්‍යවරයා කියලා තියෙන්නේ අධිකරණ අමාත්‍යවරයා. ඉතින් ඔහු තමයි කියන්නේ වසර 7ක් යනකන් ඡන්ද ඉල්ලන්නත් බෑ. හැබැයි අවශ්‍ය වෙලාවකදී දෙන්න පුළුවන් කියලා අධිකරණ අමාත්‍යවරයා එක තැනක සඳහන් කර තිබෙනවා. අපි දිවයින පුවත්පතේ ප්‍රධාන සිරස්තලයට යනවා. දිවයිනේ ප්‍රධාන සිරස්තලයත් ලියවෙන්නේ රංජන් රාමනායක මහත්මයා පිළිබඳව. එතුමා කියපු කතාවක් මට හැම දෙයක්ම අහිමි වුණා කියලා තමයි රංජන් රාමනායක මහත්තයා නිදහස ලැබූ රංජන් දිවයිනට කළ හෙළිදරව්ව කියලා අද මේ විදිහට ලියවෙනවා. ඉහළ කෙළවරේම තියෙනවා අඟුණුකොළ බන්ධනාගාරයේ වැසිකිලි සේරම හොදන්න දුන්නා. සෙල්ෆියක් ගැහුවා කියලා සති දෙකක් කළුවර කාමරේ තිබ්බා. එතුමා සෙල්ෆි ඡායාරූපයක් ලබා ගත්තාම ඉන් අනතුරුව බන්ධනාගාර නිලධාරීන් ඒක දැකලා එතුමාව සති දෙකක් කළුවර කාමරේ තිබ්බා කියලාත් කියනවා. ඒ අතරදී අපි දැක්කේ ඊයේ දවසේ එතුමා කලින් වැඳිලා ඉඳපු මාධ්‍යවිල පිහිටි මන්ත්‍රී නිවාස සංකීර්ණයට ඇවිල්ලා එතුමාගේ නිවසට ගියාමත් සඳහන් කරපු කාරණාව මේ වෙලාවට බන්ධනාගාරයේ හිටියානම් හිර කූඩුවේ තමයි ඉන්නේ. තමයි බන්ධනාගාරවල තියෙන අත්දැකීම්. එතුමා ඒ අත්දැකීම් පිළිබඳව බොහොම අපූර්වවට දෙවියන් පුවත්පතට තොරතුරු කියලා තියෙනවා. මම හැමදාම ඉන්නේ මහ ජනතාවගේ පැත්තේ. නඩු තීන්දුවෙන් පස්සේ මට සේරම නැතුව ගියා. ජනතා ආදරේ සිරගත කරන්න බැරි බව මම තේරුම් ගත්තේ. සිරගත වුණාට පස්සේ යයි ජනාධිපති සමාව යටතේ නිදහස ලැබූ ජනප්‍රිය රංගන ශිල්පී රංජන් රාමනායක මහතා දෙවියන් ඉරිදා සංග්‍රහයට කිව්වා කියලා. අද මේ විදිහට කියනවා. බන්ධනාගාරයේදී තමන් අනේක විද වේදනාවන්ට ලක් වූ බවත් ඇතැම් බන්ධනාගාර නිලධාරීන් තමව දැඩි මානසිකව සහ ශාරීරිකව පීඩාවට ලක් කළ බවත් රංජන් රාමනායක මහත්මයා වැඩිදුරටත් කිව්වා. කොන්දේසි සහිතව ජනාධිපතිවරයා විසින් ලබා දුන් නිදහස ලැබීමෙන් පස්සේ පෙරේදා සවස 2:45ට පමණ රංජන් රාමනායක මහත්තයා මේ බන්ධනාගාරයෙන් පිටතට පැමිණියා. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්තයා ඇතුළු දේශපාලනඥයෝ එහි රැඳී සිටියා. නඩු තීන්දුවෙන් පස්සේ හැම දෙයක්ම මට නැති වුණා. කොටින්ම මට ඉන්න හිටින්න තැනක් නැහැ යයි බන්ධනාගාරයෙන් පිටතට පැමිණි රාමනායක මහත්තයා කියා සිටියා. ඉක්ුත් 2017 වර්ෂයේ අගෝස්තු 21 වෙනිදා ජනාධිපති බන්ධනයෙන් පිටතට පැමිණි අවස්ථාවේ රංජන් රාමනායක මහත්තයා මාධ්‍ය හමුවේ අධිකරණයේ විවේචනය කරමින් ප්‍රකාශයක් කළා තිබ්බා. මේ ප්‍රකාශයට එරෙහිව නඩු විභාගයෙන් 2021 අවුරුද්දේ ජනවාරි 12 වෙනිදා ශ්‍රේෂ්ඨාධිකරණය විසින් වසර 4ක බරපතල වැඩසහිත සිරදඬුවම් ඔහුට නියම කළා. අරගලින් පසුව නව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පත්වීමෙන් පසුව රාමනායක මහතාට නිදහස ලබා දීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කළා. යනු රාමනායක මහත්තයා විසින් අධිකරණයෙන් සමාව ලබාගත් අතර ජනාධිපතිවරයා විසින් කොන්දේසි සහිතව සමාව ප්‍රදානය කළා කියලා අද දිවයින පුවත්පත මේ සිදුවීම් මාලාව ජවනිකා එකින් එක පෙළගස්වලා ඒ සිද්ධ වෙච්ච ක්‍රියාදාමය පිළිබඳව තොරතුරු ඉදිරිපත් කරලා තිනවා දිවයින පුවත්පත. දේශීය පුවත්පතේ රංජන් රාමනායක මහතා පිළිබඳව තොරතුරු වාර්තා කරනවා අද දවසේදී. අපි ඉරිදා පුවත්පත් නිසාවෙන් ඉරිදා පුවත්පත් වලට මේ කතාව වැඩි වශයෙන් ඇවිල්ලා තියෙනවා. නිදහස් වූ රංජන් තානාපතිද මන්ත්‍රීද කියලා ප්‍රශ්නාර්ථිකුත් එක්ක ඡායාරූප සටහනකුත් අරගෙන එනවා. ගයන් ගාල්ලගේ ලියලා තියෙනවා. අධිකරණයට අපහාස කිරීමේ චෝදනාව මත වසර 4ක කාලයක් සිරගතව සිටි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක පසුගිය සිකුරාදා දහවල් ජනාධිපති සමාව ලබා නිදහස් වුණ කතාව තමයි කියන්නේ. ඊට පස්සේ වාර්තා කර තිබෙනවා ඒ පිළිබඳව තොරතුරු රංජන් රාමනායක මහතා පිළිබඳව එදින උදෑසන අවශ්‍ය ලියකියවිලි සඳහා ජනාධිපතිවරයා අත්සන් කිරීමෙන් පස්සේ දහවල් 2:45ට වැලිකඩ බන්ධනාගාරයේ නිදහස් වුණාලු. එෙහිදී සිදු වූ සුවිශේෂී සිදුවීම වුණේ රංජන් නිදහස් වී පැමිණෙන විට දකුණෙන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාත් වම් පසකින් මනූෂ නානායකාර මහතාත්
දැක ගැනීමට හැකියාව ලැබුණා. සජිත් ප්‍රේමදාස මහතා විසින් රංජන් රාමනායක මහතාට ජාතික ලැයිස්තුවේ මන්ත්‍රී ධූරය පිරිනැමීමට එකගත්වය පළ කර ඇති අතරම ඊට එරෙහිව අමාත්‍ය මනූෂ නානායක්කාර මහතා විසින් කම්කරු අමාත්‍යාංශයේ විදේශ ශ්‍රමිකයන්ගේ සුබ සාධන කටයුතු පිළිබඳ තානාපති ලෙස රංජන් රාමනායක මහතා පත් කර තිබෙනවා. රංජන් ඊට කැමැත්ත පළ කර ඇති බව අමාත්‍යවරයාගේ මාධ්‍යාංශය සඳහන් කරාලු. ඔහු නිදහස් වන අවස්ථාවේ විශාල ජනතාවක් පැමිණියා කියලා තමයි වාර්තා කරන්නේ. කොමුණත් අවසානයේ විපක්ෂ නායකවරයාගේ මෝටර රථේ නැග ගියා කියලා තමයි පිටව ගියා කියලා තමයි තොරතුරු වාර්තා කර තිබෙන්නේ. කොමුණත් දැන් රංජන් රාමනායක මහතා මනූෂ නානායක්කාර මහතා ලබා දුන්න තනතුරු ලබා ගත නජිත් අපි දැක්කා. පත්වීම් ලිපිය ඔහුට බාර දෙනවා මනූෂ නානායක්කාර මහතා ගෙදරටම ඇවිල්ලා ඔවුන් දෙන්නා සුවද කතා බහක නිරත වෙමින් ඡායාරූප අරගෙන මාධ්‍යයට අදහස් ප්‍රකාශ කරමින් ඉතින් කොහොම හරි කම්කරු අමාත්‍යාංශයෙන් ලබා දෙන තනතුර රංජන් රාමනායක මහතාට මනූෂ නානායක්කාර මහතා නම් ලබා දුන්නා. දැන් අපි දැක්කා සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කර තිබෙනවා රංජන් රාමනායක මහතාට ඊයේ දවසේදී ඔවුන්ගේ මන්ත්‍රී කණ්ඩායම් රැස්වීමට සහභාගී වෙන්න අවස්ථාව තියෙනවා කියලා. මන්ත්‍රීවරයෙක් නොවේ, නමුත් රංජන් රාමනායක මහතාට ඒ අවස්ථාව ලබා දෙන්න සජිත් ප්‍රේමදාස මහතා සූදානම් කියලා කතාවක් ඊයේ දවසේදී තොරතුරු අනාවරණය වුණා. අද ඒ කතාව සමීර විශේෂම ඔබ සඳහන් කරපු කාරණාව කම්කරු අමාත්‍යාංශයේ ඒ ලබා දුන්න තානාපතිකම පිළිබඳව සත්‍යගාරුණ වෙනස් විදිහකට ලියනවා. ජනාධිපති සමාව ලැබූ රංජන්ට රට සවාරියක් කියලා තමයි උදේචී වේකනායක මේ පුවත ලියන්නේ. හිටපු රාජ්‍ය මන්ත්‍රී රංජන් රාමනායක විදේශගත ශ්‍රමිකයන්ගේ සුබ සාධනය සහ ප්‍රවර්ධනය සඳහා වන සුහද තානාපතිත්වයට පත් කිරීමට රජය තීරණය කර ඇත කියලා ওই විදිහට ලියනවා. මේ රංජන් රාමනායක මහතා මේ තනතුරට පත් කිරීමට යෝජනා කර ඇත්තේ කම්කරු සහ විදේශ රැකියා අමාත්‍ය මනූෂ නානායක්කාර ඊට අදාළ ලිපිය ලබා දුන්නා. කෙසේ වෙතත් නිදහස් ලැබූ හිටපු රාජ්‍ය ඇමතිවරයා දෙසතික කාලයක් විදේශගත වීමට නියමිතයි. ඊට පෙර ඔහු එක්සත් ජාතික පක්ෂයේ 76 වෙනි සංවත්සර උත්සවයටද සහභාගී කරවීමටද ඒ පක්ෂයේ පිරිසක් සැලසුම් කර ඇත කියලා අද මේ විදිහට සත්‍යගාරුණ පුවත්පත තොරතුරු කියනවා. ඔව් දැන් නජිත් ඒ වගේම තමයි දැන් හරින් ප්‍රනාන්දු මහතා මේ රංජන් රාමනායක මහතා ඉන්න තැන්වල නැත්තේ ඇයි කියලා බොහෝ දෙනෙක් විමසනවා බැලුවා. දැන් හරින් ප්‍රනාන්දු මහතායි මනූෂ නානායක්කාර මහතායි ලොකු කැපවීමක් කරා කියලා තමයි ඔවුන් සඳහන් කරන්නේ රංජන් රාමනායක මහතා නිදහස් කරගන්න. ඊයේ මනූෂ නානායක්කාර අමාත්‍යවරයාගෙන් මේ පිළිබඳව විමසන වෙලාවේදී ඔහු කිව්වේ හරින් විදේශගත වෙලා ඉන්නේ නිසා තමයි නැත්තේ කියලා තමයි තොරතුරු වාර්තා වුණේ. ඉතින් මේ පිළිබඳවත් බොහෝ දෙනෙක් විමසනවා අහනවා මොකද මෙතන ඉන්නම ඕනේ කෙනෙක් හරින් ප්‍රනාන්දු මහතා. ඔය අතර තමයි සමීර දැන් රංජන් රාමනායක මහතා අපි දැක්ක පහුගිය දවස්වල අපි ඔබට කිව්වා විශේෂයෙන්ම ඊයේ දවසේ එතුමා කලින් පදිංචි වෙලා ඉඳපු මන්ත්‍රී නිල නිවාසයටත් ගියා. දැන් ඔය අතරදී මැති ඇමතිවරුන්ගේ නිවාස ගැන ලොකු කතා බහක් පහුගිය කාලේ ඇති වුණා. හේතුව ජල බිල්පත් ගෙවල නැහැ කිව්වා, විදුලි බිල්පත් ගෙවල නැහැ කිව්වා. මේ පිරිස් ගෙවල් කුලීත් ගෙවල නැහැ කියලා තමයි අද දවසේ ලංකාදීප පුවත්පත කියන්නේ. ලංකාදීපේ කියනවා මැති ඇමතින් රැසක් ගෙවල් කුලියටත් පොළු තියලා කියලා සුජිත් හේවාචුලිගේ ලියන්නේ. ගෙවල් කුලී ජල සහ විදුලි බිල්පත් ගෙවීම පැහැර හැර සිටින මැති ඇමතිවරුන්ගෙන් ඒ සඳහා හිඟ මුදල් අය කර ගැනීමට මැදිහත් වී කටයුතු කරන්නයි රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශයේ ලේකම් MMPK මායාදුන්නේ මහතා කතානායක මහින්දයාපා අභිවර්ධන මහතාට ලිපියක් යොමු කරමින් ඉල්ලීමක් කළා තියෙනවලු. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු වලට අවධානය යොමු කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපි දැක්කා මේ බොහෝ පිරිසක් මේ අතර ඉන්නවා ජල සහ විදුලි බිල්පත් ගෙවල් කුලී ගෙවීම පැහැර හැර සිටින මැති ඇමතිවරුන් සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේ කමිටු මාර්ගයෙන් සුදුසු ක්‍රියාමාර්ගයක් ගන්නා ලෙසද ඒ ලිපියෙන් වැඩිදුරටත් දැනුම් දීලා තියෙනවා. මේ අනුව පාර්ලිමේන්තුවේ අදාළ අංශය සම්බන්ධයෙන් ඉදිරියේදී ක්‍රියාත්මක වෙනු ඇත. ජල සම්පාදන හා ජලාපවාහන මණ්ඩලයේ පවසන අන්දමට ජල බිල්පත් ගෙවීම පැහැර හැර සිටින මැති ඇමතිවරුන්ගේ සංඛ්‍යාව 60කට ආසන්නයි. මණ්ඩලයේ එම මැති ඇමතිවරුන්ගෙන් අය කර ගැනීමට ඇති මුදල රුපියල් කෝටියකට අධිකයි. මේ අතර මැති ඇමතිවරුන් 10 දෙනෙකු පාවිච්චි කළ නිවාස වෙනුවෙන්ද කුලී මුදල් ගෙවීමද පැහැර හැර ඇතැයි රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශ ආරංචි මාර්ගවලින් පැවසෙනවා. මේ ගෙවල් කුලී ගෙවීම කරනු ලැබිය යුතු වන්නේ එම ඇමතිවරුන් අයත් අදාළ අමාත්‍යාංශ විසින් කියලත් තොරතුරු කියනවා. ඉතින් මේ ඇමතිවරුත් නෙවෙයි ගෙවන්න ඕනේ, අමාත්‍යාංශ තමයි මේ මුදල් ගෙවන්න ඕනේ කියලා තියෙනවා. අමාත්‍යාංශ වලින් ගෙවලා නැහැ කියලා තියෙනවා. ඔය අතරේ ජල බිල්පත් ගෙවලත් නැහැ කියලා කියනවා. ඒ අතරේ තමයි ජල බිල්පත් වැඩි කරන්නත් ජල සම්පාදන හා ජලාපවාහන මණ්ඩලයේ කටයුතු කළේ. සාමාන්‍ය මහ ජනතාවට කරදර පීඩා
විදිහට මේ දේවල් දකිනවා. හැබැයි මේ මැති ඇමතිවරුන් තාම ජල බිල්පත් ගෙවලත් නැහැලු. කෝටියක් හම්බ වෙන්නත් තියෙනවා. හැබැයි ඉතින් මේ ජල සැපයුම් විසන්ධි කරලාද දන්නෙත් නැහැ. සාමාන්‍යයෙන් පොදු මහ ජනතාව පොඩ්ඩක් හරි ජල බිල්පත් ගෙවුවේ නැත්නම් විසන්ධි කරන්න කටයුතු කරනවා. හැබැයි මේ මැති ඇමතිවරුන්ගේ ජල සැපයුම් විසන්ධි කරලාද කියන එකත් ප්‍රශ්නයක්. කොහොම වුණත් ඒ සම්බන්ධයෙන් ඉතින් අවධානයෙන් ඉන්න ඕන. මැති ඇමතිවරුන්ගේ ගැන කතා කරද්දී ඒගොල්ලෝ ගැන ඊළඟට එන කතාව තමයි පහුගිය කාලේ ප්‍රචණ්ඩකාරී සිදුවීම් කිහිපයක්ම වාර්තා වුණා. ඒ අවස්ථාවේදී මැති ඇමතිවරු කිහිප දෙනෙකුගේම ගෙවල් ගිනිබත් වුණා. ඒ කතාවත් අද දේශයේ වාර්තා කර තිබෙනවා. මැති ඇමති නිවාසවලට වන්දි දෙන්න කලින් වත්කම් පරීක්ෂාවකට කියලා තමයි සිරස්තලයේ වාර්තා කරන්නේ. පසුගිය මැයි මාස 9 වෙනිදා දිවෙන පුරා සිදු ප්‍රචණ්ඩ ක්‍රියාවලින් ඇමතිවරුන් සහ මන්ත්‍රීවරුන් ඇතුළු විවිධ පුද්ගලයන්ගේ නිවාස හා දේපල හානි කිරීම පිළිබඳ පැමිණිලි 850ක් පමණ ඒ ගැන විමර්ශනය කරන ජනාධිපති කොමිසමට ලැබී ඇතැයි තොරතුරු වාර්තා වෙනවා කියලා තමයි අද වාර්තා කරන්නේ. ඒ අනුව මෙම පැමිණිලි වලින් දක්වා ඇති වත්කම් හා වෙනත් තොරතුරු සනාථ කර ගැනීම සඳහා මැති ඇමතිවරුන් සහ මන්ත්‍රීවරුන් සිය පත්වීම් බාර ගැනීමේදී පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ වත්කම් සහ බැරකම් ප්‍රකාශ පරීක්ෂා කිරීමට අදාළ ජනාධිපති කොමිසම ක්‍රියා කරනු ඇතැයි ඒ ආරංචි මාර්ග සඳහන් කරයි කියලා තමයි කියන්නේ. අගතියට පත්වුවන් විසින් තම තමන්ගේ නිවාස හා දේපළවලට සිදු හානිය ලක්ෂ 100 ගණනින් සඳහන් කර වන්දි ඉල්ලා ඇති බැවින් ඔවුන්ගේ ඉල්ලීම් සහ වත්කම් බැරකම් ප්‍රකාශවල තොරතුරු සැසඳීමට කොමිසම ක්‍රියා කරනු ඇතැයි සඳහන් වෙනවලු. ඉතින් ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු බුවනික අලු විහාරයේ සභාපතිත්වයෙන් පත් කර ඇති මෙම කොමිසමට හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති එස්.එම්. වික්‍රමසිංහ සහ කේ.ඩී.එස්. පෙරේරා යන මහත්වරු ඇතුළත් වෙලා තියනවලු. හොඳ වැඩක් වෙන්න යන්නේ. මොකද දැන් ගෙවල් ගිනි ගත්තට පස්සේ ඒ සිදු වූ හානියට වැඩිය දෙගුණ තෙගුණයක් යොදලා තමයි කියලා තමයි මේ තොරතුරු වාර්තා කරන්නේ. ඉතින් ඒ නිසා කොමිසම මේක හරියටම හොයලා මේගොල්ලෝ මැතිවරණයට ඉදිරිපත් වෙන්න කලින් තිබුණු වත්කමට එහා ගිහිල්ලා කොහොමද මේ වත්කම් හොයාගත්තේ කියලා හොයලා බලලා වන්දි ගෙවනවා නම් තමයි හොඳ. මොකද මේ දාලා තියෙන ප්‍රමාණය වැඩි කියලා තමයි කියන්නේ. ඉතින් ඒක කොහොමත් ඉතින් නදිත් අපේ රටේ වෙන දෙයක්. ඉතින් වගේ දේවල් මේ දැන් ගෙවල් ගිනි තියපු පිරිස් අර පලිගන්න දඩුවම් ලබා දෙන්න තමයි ඔය මේ ගෙවල් ගිනි තිබ්බේ. හැබැයි ඉතින් මේ අවසානයේදී මේ දේවලුත් ඉතින් මහ ජන මුදලින් තමයි ගෙවන්න සිද්ධ වෙන්නේ. ඉතින් ටිකක් හිතලා බැලුවා නම් හොඳයි කියලාත් හිතෙනවා. හැබැයි ඉතින් දැන් ඒ සියල්ල සිද්ධ වෙලා අවසන්. දැන් ඉතින් වන්දි ගෙවන්නේ අවශ්‍ය අදාළ කටයුතු සිද්ධ වෙමින් තියෙන්නේ. මේ වන්දි ගෙවන්නෙත් ඉතින් මහ ජනතාවගේ අපේ මුදල් වලින් කියන බව අපේ හැම දෙනෙක්ම දන්නවා. ගිනිස යන කලින් මේ ගැන ටිකක් හිතුවා නම් හරි කියලා තමයි අපිට නම් කියන්න තියෙන්නේ. කොහොම වුණත් ඉතින් ඔය අතරේදී වතුර බිලත් වැඩි වෙලා සමීර. ඔව් වතුර බිලත් වැඩි වුණා. වැඩි වෙන ඒවා ගැන තොරතුරු වාර්තා කරන්න තියෙන්නේ අපිට. ඉතින් ඒ අතරේ තමයි වතුර බිලේ කතාවත් එන්නේ. ඉතින් මේ හැම දෙයක්ම පාරිභෝගිකයන්ට දරා ගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. කොහොම වුණත් දේශයේ වාර්තා කර තිබෙනවා වතුර බිලේ රුපියල් 50 ගාස්තුව 300ක් වුණා කියලා තමයි කියන්නේ. ඉදිරියේ ජල බිල්පත් ගාස්තු ඉහළ දැමීමේදී දිනකට එක් පවුලකට ජලය ලීටර් 500ක් පමණ පැරණි මිලට සැපයීමට ජල සම්පාදන අමාත්‍යාංශය සැලසුම් කර ඇතැයි වාර්තා වෙනවලු. ඒ අනුව මාසකට දින 30ට ජලය ලීටර් 15000ක් පැරණි මිලට සැපයනවා කියලා තමයි කියන්නේ. ඉතින් පරණ මිලට 15000ක් අරගත්තට පස්සේ ඉතුරු ටික ගන්නකොට කල්පනාවෙන් ඉන්න ඕනේ රෙදි හොදන එක නාන එකේම අර 15000ට පස්සේ කරනවද නැද්ද කියලා තීරණය කරන්න වෙනවා. අපි යනවා ඊළඟ ඒ කතාවේ වැඩිදුර වාර්තාවෙහිත් එක් පවුලක ජලය ලීටර් 15000ක් ජල ඒකක 15ක් ඉක්මවා භාවිත කරන්නන්ගේ ජල ගාස්තුව කාණ්ඩ ගණනාවක් යටතේ ඉහළ දැමෙනවා. කෙසේ වෙතත් දැනට සෑම ජල බිල්පතකින්ම අය කරන රුපියල් 50ක ස්ථාවර ගාස්තුව සහ 6 ගුණයකින් පොදුවේ වැඩි කරනවා. ඒ අනුව සෑම ජල බිල්පතකින්ම රුපියල් 300ක ස්ථාවර ගාස්තුවක් අය කිරීමට නියමිත බව තොරතුරු වාර්තා වෙනවා. නදිත් අපි දැක්ක ඊයේ දවසේදී මේ නිලධාරියෙක් සඳහන් කර තිබුණා මේ Tamanගේ වාහනය හෝදන එක, මල් වලට වතුර දාන එක මේවා පොඩ්ඩක් කරන්න නැතුව ඉන්න කියලා. ඉතින් මේවා වෙනම පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ අප්පර්චස් 5 6 තියෙන ගෙවල් වලට වතුර ටික ඇවිල්ලා තින්නේ මේ පාරෙන් ගන්න වතුර ටික තමයි තියෙන්නේ. ඉතින් ඒවැ ලින් හාර ගන්න පුළුවන්. එතකොට මේ කියන කතා සාධාරණ. ඉතින් නිලධාරීන් ප්‍රකාශ නිකුත් කිරීමේදී ටිකක් හිතලා බලන්න සිද්ධ වෙනවා මේ මොකක්ද අපි කියන්නේ කියලා. ඉතින් මිනිසුන්ට වතුර අත්‍යවශ්‍යම දෙයක් වෙලා තියෙනවා. ඉතින් එහිදී මේක පරිභෝජනය කරන්න ඕන සීමා සහිතව ඒක දන්නවා. නමුත් මේ කියන කාරණා සමහරක් ඒවා හාස්‍යයට ලක් වෙන කාරණා තමයි ප්‍රකාශ කරන්නේ. අපි දැක්ක ඊ දවසේ මේ පිළිබඳ අදහස් පළ කරන එතුමාගේ පැත්තෙන් සමීර ඒ කියන කතාව සාධාරණයකුත් තියෙනවා. හේතුව ජල සම්පාදන මණ්ඩලයේ මේ ක්ලෝරීන් දාලා ජලය පිරිසිදු කරලා මහ ජනතාවට දෙන්නේ පානීය ජල විදිහට පාවිච්චි කරන. ඔය අතරේදී
මේ ජලය පිරිසිදු කරපු ජලය බල්ලෝනාවන්න නැත්තම් වාහන හොදන්න එහෙම ගත්තොත් ඒ දේ ප්‍රයෝජනවත් දෙයක්ද ඵලදායීද මේ දේවල් ප්‍රශ්නයක් අර කිව්වා වගේ පර්චස් 5-6 ඉඩම්වල ලින්ක් හරන්නත් බෑ හැබැයි වතුර ටිකක් ගන්න ඕනේ ඒ ගෙවල් වල බල්ලොත් ඇති වාහනත් ඇති ඒ හැම දෙයක්ම හොදන්නත් ඕනේ මේක පොදු තැනකට එන්න ඕනේ ඉතින් කොහොමුණත් අපි දැක්කා ඊ දවසේ මේ පිළිබඳව අදහස් පළ කරනවා අපි පුළුවන් ඔබට පෙන්වන්න ඊ දවසේ අපි රාත්‍රී පුවත් තුලිනුත් මේ ගැන ඔබට මේ විදිහට කිව්වා. ජලගාස්තු සංශෝධනය පාරිභෝගික කාණ්ඩ 12ක් යටතේ සිදු කරනවා. ඒ අනුව ජලගාස්තුව ඒකක 0.5 අතර සීමාවේ රුපියල් 12ක්ව පැවති ඒකකයක පරිහරණ ගාස්තුව රුපියල් 20 දක්වා ඉහළ නැංවෙනවා. එමෙන්ම ඒකක 0.5 අතර රුපියල් 50ක්ව පැවති මාසික සේවා ගාස්තුව රුපියල් 300 දක්වා ඉහළ නංවා ඇති බවයි මෙම ගැසට් නිවේදනයේ සඳහන් වන්නේ. එමෙන්ම ඒකක 75ට වැඩි ජලගාස්තු ඒකකයක් මෙතෙක් රුපියල් 140ක්ව පැවතියා. එහි පරිහරණ ගාස්තුව 238ක් දක්වා ඉහළ නැංවෙනවා. එමෙන්ම මෙම කාණ්ඩ යටතේ රුපියල් 1600ක්ව පැවති මාසික සේවා ගාස්තුව රුපියල් 3500 දක්වා ඉහළ නැංවුණා. මීට අමතරව ඕනෑම කාණ්ඩයක මාසික ජල ගාස්තුවට හා පරිහරණ ගාස්තු සහ මාසික සේවා ගාස්තුවට අමතරව අනෙකුත් ගාස්තු හා බදු ඇතුළත් වන බව ගැසට් නිවේදනයෙහි දැක්වෙනවා. සාමාන්‍ය ගෘහස්ත පාරිභෝගිකයට රුපියල් 310ක් බිලෙනකොට සමුද්‍රලාභියෙකුට බෙලෙන්නේ රුපියල් 200යි. ගෘහස්ත පාරිභෝගිකයෙකුට රුපියල් 705ක බිලක් එනකොට ඒකක 15ක් සඳහා සමුද්‍රලාභියෙකුට එන රුපියල් 250යි. ඒ වගේම වතු ජනාවාසවල පදිංචි ජනතාව සඳහා සේවා ගාස්තුවේ රුපියල් 50 තිබ්බ එක 100ක් වටිනාකමට වැඩි කරලා තියෙනවා. පාසල් සඳහා පුණ්‍ය ආයතන සඳහා කිසිදු ජල ගාස්තු වැඩි කිරීමක් කළා නැහැ. ගෘහස්ත නොවන ජල පාරිභෝගිකයන් සඳහා 140ත් 50ත් අතර ප්‍රමාණයක ජල ගාස්තු වැඩි කිරීමක් කරලා තියෙනවා. අපි කියන්නේ පුළුවන් තරම් අඩුවෙන් ජලය පරිහරණය කරන්න, මල් වලට වතුර දාන්න, බල්ලුණාවන්න, ඊළඟට කාර් හොදන්න පාවිච්චි කරන්න එපා. මේ ක්ලෝරින් දාලා පිරිසිදු කරලා දෙන වතුර දවස් 14ක් ඇතුළත බිල හම්බුනහම බිල ගෙවල 100%ක වට්ටමක් ගන්න. දවස් 30ක් ඇතුළත ගෙවල වට්ටම නැති වුණත් බිල ගෙවන්න අපිට උදව් කරන්න. මොකද අපි දැන් නිකුත් කරන බිල් වලින් 150යි හම්බ වෙන්නේ. අපි දන්නවා පාරිභෝගිකයෝ අපිත් ජල පාරිභෝගිකයෝ අපි මමත් ජල බිලක් ගෙවනවා, මමත් විදුලි බිල ගෙවනවා. ඒ සියලු වේදන් අපි දරාගෙන තමයි අපි අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. පියල් පද්මනාථ මහත්මයා එතුමා ජල සම්පාදන මණ්ඩලයේ නිලධාරී මහත්තයතුමා කියන කතාව එක පැත්තකින් සාධාරණයි. හැබැයි ජනතාවගේ පැත්තෙනුත් ප්‍රශ්න ගණනාවක් තියෙනවා. මේ සියල්ල මැද තැනකට ඇවිල්ලා කළමනාකරණය කළා හරියට කෙරෙන්න ඕන දේවල්. ඔය අතරේදී පවුලක මාසයකට යන කෑම වියදම දැන් දෙගුණ තුන්ගුණ වෙලා කියලා තමයි ජාතික පුවත්පත් වගේම ඊයේ දවසේ ප්‍රවෘත්ති වාර්තා තුලිනුත් අපි ඔබට වාර්තා කළේ. අද ලංකාදීපේ කියනවා පවුලක මාසයක කෑම වියදම අවුරුදු 3කදී එකට එකක් වැඩි වෙලා කියලා. සුජිත් හේවාචුලිගේ මේ ගැන කියන්නේ රුපියල් 63000ක් ලෙස පැවති ශ්‍රී ලංකාවේ සාමාන්‍ය පවුලක 2019 වර්ෂයේ මාසික පරිභෝජන වියදම ආහාර ඇතුළු විවිධ භාණ්ඩ සඳහා වැය කරන මුදල උද්දමනකාරී තත්ත්වයේ හේතුවෙන් අද වන විට රුපියල් 1,10,000 දක්වා රුපියල් 47000කින් ඉහළ ගොස් ඇතැයි විශේෂ අධ්‍යයනයකින් පෙනී ගිය බව පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යා සහ සංඛ්‍යාන අධ්‍යනාංශයේ මහාචාර්ය වසන්ත අතුකොරළ මහත්තයා කිව්වා කියලා. ඉතින් මේ වැඩි වෙච්ච 47000ට සාපේක්ෂව පඩි හැම වැඩි වුණාද? ඒකත් ප්‍රශ්නයක්. ඉතින් මෙහෙම වැඩි වෙච්ච මුදල කොහොමද දරාගන්නේ? ඊයේ දවසේ අපි දැක්කා අපේ රටේ මන්ද පෝෂණයේ දරුවන් අතර තියෙන මන්ද පෝෂණේ ලෝකයේ අතින් ගත්තාම අපි 6 වෙනි තැනට ඇවිල්ලා කියලා තියෙනවා සමීර. දකුණු ආසියාවේ උග්‍ර මන්ද පෝෂණ තත්ත්වයන් අතින් ලංකාව 2 වෙනි තැනට ඇවිල්ලා ඈත ප්‍රදේශවල පිටිසර බද ප්‍රදේශවලට ගියොත් එහෙම මේ දරුවන්ට කන්න මේ මස් කෑල්ලක් බිත්තරයක් එහෙම පවුල්වල දෙමව්පියන්ට එහෙම දෙන්න හැකියාවක් නැහැ මේ දවස්වල. ඉතින් මේ හැම දෙයත් එක්කම පවුල් එක මාසික කෑම වියදම අවුරුදු 3කදී එකට එකක් වැඩි වෙලා කියලා තමයි ලංකාදීපේ කියන්නේ. ඔය අතරේදී ලංකාදීපේ කියන තවත් කතාවකට අපි යනවා. ඒ තමයි රටින් ගේන භාණ්ඩ 300 හින්දා මේ 300කට තහනමක් පැනෙවුවා. රටින් ගේන භාණ්ඩ 300 තහනමින් බඩු මිල තවත් නගී කියලා තමයි දයාසිරි ලියනගේ අද ලංකාදීපේට මේ විදිහට ලියලා තියෙන්නේ. භාණ්ඩ 300කට අධික ප්‍රමාණයක් ආනයනය කිරීම తాවකාලිකවත් හිටුවීමටගත් තීරණය නිසා රටේ ආර්ථික වර්ධන වේගය තව තවත් අඩු වී භාණ්ඩ මිල ඉහළ යන බව ආර්ථික විද්‍යාඥයෝ පෙන්වලා දෙනවලු. ආනයනික භාණ්ඩ වලින් 20%ක් පාරිභෝගික භාණ්ඩ වන අතර ඉතිරි 80%
අන්තර් ප්‍රාග්ධන භාණ්ඩ වේ. ආනයනයේ తాවකාලිකව තහනම් කරන භාණ්ඩ අතර ගෘහ භාණ්ඩ, ඉදිකිරීම උපකරණ, කෘත්‍රිම කෙඳි වර්ග, රටකජු, චොක්ලට්, ජල බෝතල්, ෂැම්පු හා දැව වර්ගද වෙනවා. භාණ්ඩ 300ක ආනයනයේ තහනම් කිරීම රටට බලපාන ආකාරය පිළිබඳව මුදල් රාජ්‍ය හිටපු අමාත්‍ය ආචාර්ය හර්ෂද සිල්වා මහතාගෙන් කළ විමසීමේදී ඒ මහතා ප්‍රකාශ කළේ ලැබෙන අපනයන ආදායම් මත ආනයනයේ සීමා කිරීමට සිදුවීම මේ තත්ත්වයට හේතු වී ඇති බවයි. වෙනත් රටවලින් ලබා ගැනීමට අපේක්ෂා කළ ණය ලබා ගැනීමට නොහැකි වීමේ හේතු මත මේ භාණ්ඩ මිල තව තවත් වැඩිවීම නොබැලැක්විය හැකි වනු ඇතැයිද ඔහු වැඩිදුරටත් කිව්වා කියලා අද ලංකාදීප පුවත්පත ওই විදියට සඳහන් කරනවා. ලංකාදීපේ එහෙම කියන අතරේදී දැන් මේ ආනයනික භාණ්ඩ තහනම හින්දා බඩු මිල ඉහළ යන්න පුළුවන්ලු. ඒ අතරේදී අද දවසේ අරුණ පුවත්පත කියන කතාවකට අපි යනවා. ඒ තමයි දැන් කෑම මිල නැත්නම් ආහාරවල මිලත් එන්නම වැඩි වෙනවා. බිස්කට් වල එහෙම තිබ්බ මිල වැඩි වුණා. පාරිභෝගික ජනතාව බිස්කට් මිලදී ගන්න නැති තැනට ගියා. ඒ තැනේදී බිස්කට් මිල අඩු කරන්න සිද්ධ වුණා. දැන් ඔය අතරේදී හාල් කිලෝව 290ට යනවලු සැප්තැම්බර් 18න් පස්සේ. අද අරුණ පුවත්පත එහෙම කියන්නේ. සාලිය කුමාර ගුණසේකර මේ පුවත ලියන්නේ. ලබන සැප්තැම්බර් මාසයේ සිට සහල් කිලෝවක් රුපියල් 290කට අලෙවි කිරීමට සිදුවන බව මහ පරිමාණ මෝල් හිමියෝ පවසති. යලකන්නේ වී කිලෝවක් රුපියල් 140ත් 150ත් අතර මිලකට මිලදී ගැනීමට සිදුවීම නිසා වී කිලෝවක මිලෙන් දෙගුණයක් ඉක්මවා සහල් අලෙවි කිරීමට සිදුවන බවද ඔහු ප්‍රකාශ කරති කියලා ওই විදිහට ලියලා තියෙනවා. ඒ අතරදී අපි දැක්ක විශේෂයෙන්ම විදුලි ගාස්තු, ප්‍රවාහන ගාස්තු ඉහළ යාම ඇතුළු කාරණා මත සහල් මිල වැඩි කිරීමට සිදුවන බව ඔහු කියා සිටියා. වියලවි මණ්ඩලයේ යලකන්නේ වියස්වනු වැඩි මිලකට මිලදී ගැනීම නිසා තමන්ටද වී මිල වැඩි කිරීමට සිදුව ඇතැයි සහල් මෝල් හිමියන් ප්‍රකාශ කළා. මෙවර යලකන්නේ වියස්වන්නෙන් මෙට්‍රික් ටොන් 30,000ක් මිලදී ගැනීමට වියලවි මණ්ඩලයේ තීරණය කළා තියෙනවා. සෙන්සුරාදා වෙනකොට වී මෙට්‍රික් ටොන් 5,000 ඉක්මවලා තිබ්බා. මේ මිලදී ගත ප්‍රමාණය මණ්ඩලයේ විසින් මිලදී ගන්නා වී තොග සහල් බවට පත් කරමින් PMB රයිස් නමින් අඩු මිලට වෙළඳ පොළට නිකුත් කරන්න කටයුතු කරනවා කියලා තියෙනවා. ඉතින් මේක අර සම්පූර්ණ විසඳුමක් වෙයිද, හරියන වැඩක් වෙයිද කියලාත් ප්‍රශ්නයක් තියෙනවා. හරියන්න කියලා තමයි අපි ප්‍රාර්ථනා කරන්නේ. හේතුව අඩු මිලට හාල් ටික හරි ගන්න තියෙනවා නම් ඒක බොහොම වටිනවා. දැන් ඔය සමීර බිස්කට් කනවා නැවැත්තුවා වගේ හාල් කන එක නවත්තන්න බෑ. බත් කන එක නවත්තන්න බෑ. ඒ හින්දා මේ ප්‍රශ්නෙට විසඳුමක් තියෙන්න ඕනේ. ඔය අතරදී දැන් විවිධ ක්ෂේත්‍රවලට බලපාලා තියෙනවා ආර්ථික අර්බුදයේ මුදල් හිඟකම, ආනයන අපනයන සීමා වීම. මේක බලපාපු තවත් තැනක් විදිහට අද දවසේ දිවයින හඳුනගන්නේ බොහොම වෙනස් තැනක්. මේ බලන්නකො ඡායාරූපෙත් එක්කම ඔබට බලා ගන්න පුළුවන් මේ සුපිරි ටොයිලට් වැසෙයි කියලා තමයි අද දිවයින පුවත්පත මේ විදිහට කියන්නේ. රුවන් ජයවර්ධන මේ පුවත ලියන්නේ ටොයිලට් ටිෂු ඇතුළු ආනයනික භාණ්ඩ රැසක් මෙරටට ගෙන්වීමේදී රජය විසින් පනවා ඇති ආනයන සීමා හේතුවෙන් ඉදිරියේදී ටොයිලට් ටිෂු ඇතුළු සනීපාරක්ෂක නිෂ්පාදන රැසක බරපතල හිඟයක් ඇතිවිය හැකි බව වෙළඳ පොළ ආරංචි මාර්ග පෙන්වා දෙයි කියලා අද ওই විදිහට කියනවා. ඉතින් මේකත් ප්‍රශ්නයක්. සමහර වෙලාවට සුපිරි ටොයිලට් වලට යන උදවියට ඉදිරියේදී ටිෂු කඩදාසි හොයාගන්න නැති වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ කියලා අද දිවයින පුවත්පත කියනවා. පනවා ඇති ආනයන සීමා හේතුවෙන් ඉහත නිෂ්පාදන සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය මෙරටට ගෙන්වීමට නොහැකි වීම හේතුවෙන් රජයේ රෝහල්, පෞද්ගලික රෝහල්, ගුවන් සේවා සමාගම්, හෝටල් ආදී සනීපාරක්ෂක සේවාවන් ඉදිරියේදී නිසි පරිදි පවත්වාගෙන යාමට නොහැකි තත්ත්වයක් උදාවන බව පෙන්වා දෙන ඒ ආරංචි මාර්ග වැඩිදුරටත් සඳහන් කර සිටින්නේ සංචාරක අමාත්‍යාංශයේ මැදිහත් වීම මත විදේශීය සංචාරකයන් ලක්ෂ 10ක් රටට ගෙන්වා ගැනීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙමින් පවතින අවස්ථාවක මෙවැනි ආනයන සීමා පැනවීම හේතුවෙන් ඉදිරියේදී සංචාරක කර්මාන්තයටද බරපතල හානියක් සිදුවනු ඇති බවයි කියලා තොරතුරු ওই විදිහට කියනවා. ඉතින් මේ දේවල් වලට ඉතින් ආදේශක හරි පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. අපි දන්නවා ටිෂු මූණ පිහදාන ටිෂු වලට නම් ආදේශක විදියට තුවා එහෙම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් එහෙම හරි ආදේශක වලට යන එක තමයි විසඳුමකට තියෙන්නේ. හේතුව ආනයන සීමා වෙලා තියෙන්නේ, ඩොලර් උත්පාදනය නැවතිලා තියෙන්නේ. මේ දේවල් වලට කෙටි කාලින විසඳුමක් විදිහට හරි ආදේශක පාවිච්චි කරන්න සිද්ධ වෙන බව අපි ඔබට මතක් කරනවා. ඉතින් තවත් බොහෝ තොරතුරු සමීර අපිට කියන්න තියෙනවා. ඒ අතරේදී අපි විරාමයක් ලබා ගන්නත් උනේ. දැන් මේ ජාතික පුවත්පත් කියන තොරතුරු අතරේදී තවත් බොහොම වැදගත් තොරතුරු කිහිපයක් තියෙනවා. හේතුව චීනය ලබාගෙන තියෙන අපි චීනෙන් ලබාගෙන තියෙන ණය වෙනුවට චීනයේ සූදානමක් තියෙනවා. ඇතැම්
වත්කම් අත්පත් කරගන්න එවැනි තත්ත්වයක් තියෙනවා කියලා දවසේ ජාතික පුවත්පත් තොරතුරු කියනවා. ප්‍රධාන සිරස්තල වලින් අපි ඔබට කියන්න සූදානම් මේ සියල්ල විරාමයක් අරගෙන. විරාමයේ අනතුරුව නැවතත් සතියක පත්තරමේන්තුව සමග අපි දේශපාලන ලෝකයේ තොරතුරු වගේම ආර්ථික කාරණාත් කතා කළා. දැන් පසුගිය කාලවකවානුවේ අවුරුදු කීපයකට කලින් කතා කරපු මාතෘකාවක් යලි කරලියට එනවා. ඒ තමයි විල්පත්තුව පිළිබඳව විල්පත්තුවට යලිත් අත තියයි කියලා තමයි කියන්නේ. විල්පත්තුව ගැන දිගින් දිගටම කතා කරා. පසුගිය කාලයේ දේශපාලන වේදිකාවේ ප්‍රධාන මාතෘකාව විල්පත්තුව පිළිබඳව කතා බහට ලක් වුණේ. දැන් බලමු මොකද්ද මේ කියන්නේ කියලා. විල්පත්තු ජාතික වනෝද්‍යානය හරහා නීති විරෝධී විදි කර ඇති తాවකාලික මාර්ගය නැවත වැඩි දියුණු කොට මහ ජනතාවගේ භාවිතය සඳහා විවෘත කිරීමට කටයුතු කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක බව විශ්වාස කටයුතු ආරංචි මාර්ග අනතුරු අඟවා සිටී කියලා තමයි කියන්නේ. පුත්තලම සිට මන්නාරම් ප්‍රදේශයට වඩාත් පහසුවෙන් මහජනයාට යෑමීම් කිරීමටත් එදිනෙදා කටයුතු පහසු කර ගැනීම සඳහා අදාළ මාර්ගය වැඩි දියුණු කර විවෘත කරන ලෙස ප්‍රදේශයේ දේශපාලන බලවේතෙකු රජය වෙත දැඩි බලපෑම් එල්ල කරමින් නැති බව රජයේ ආයතන කිහිපයක නිලධාරීහු පවසා සිටිති කියලා තමයි කියන්නේ. ඒ අනුව පසුගිය සතියේ දිනක අදාළ මාර්ගයේ කටයුතු අධ්‍යයනය කිරීම සඳහා ශ්‍රේෂ්ඨ චාරිකාවකට වනාත විල්ලුව ප්‍රාදේශීය ලේකම් මාර්ග සංවර්ධන අධිකාරී නිලධාරීන් සහ වනජීවී දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පිරිසක් සහභාගී වෙලා තිබෙනවා. වනජීවී අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගෙන් ලබාගත් අවසරයක් පරිදි එහෙම වුණේ. නමුත් අදාළ අවස්ථාවට පෙර දැනුම් දීමකින් තොරව අදාළ දේශපාලන බලවතාද සහභාගී වීම නිසා ප්‍රාදේශීය ලේකම් සහ වනජීවී නිලධාරීන් ශ්‍රේෂ්ඨ චාරිකාව පරීක්ෂාව සඳහා යාමට අකමැත්ත පළ කර ඇති අතර විරෝධය හමුවේ අදාළ දේශපාලඥයා පිටව ගොස් තිබෙනවා. ඉතින් මේ දේශපාලඥයා හොඳ දෙයක් කරන්න නෙමෙයි වෙන්නේ නැති හදන්නේ. නැත්නම් ප්‍රාදේශීය ලේකම්තුමා රජයේ නිලධාරීන් මේ විදිහට ඔහුව ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. නම සඳහන් කරන්නේ නැහැ කවුද කියලා. ඉතින් අපිට සමහරක් වෙලාවට හිතා ගන්න පුළුවන් කවුද කියලා. කොහොම වුණත් මේ විල්පත්තුවත් එක්ක ඈඳෙන නම් තියෙනවා. ඉතින් මේ කතාව දැන් ආයමත් විල්පත්තුවට යලිත් අත තියයි කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. අනතුරු ඇඟවීම් සිද්ධ කරලා තියෙනවා. ඒ කතාවෙන් පස්සේ අපි ඊළඟට යනවා අලි කතාවකට. මින්නේරිය අලි 350කට වෙච්ච දෙයක් නැහැ කියලා කියනවා. ඉතුරු වෙලා ඉන්න 50ත් දැඩි අවධානමේ ඉන්නවා කියලා තමයි කියන්නේ. මින්නේරිය අලින්ට වෙච්ච දේ ගැන තමයි මේ මව්බිම අද වාර්තා කර තිබෙන්නේ. මින්නේරිය ජාතික උද්‍යානයේ වැව් පිටිවල වාර්තා වූ අලි ඇතුන් සංඛ්‍යාව වසර 6ක් ඇතුළත 389 සිට 50 දක්වා අඩු වී ඇතැයි හිටපු වනජීවී අධ්‍යක්ෂ ජෙනරාල්වරයෙකු සහ වනජීවී පර්යේෂකයෙකු වන ආචාර්ය සුමිත් පිලපිටිය මහතා තමයි පවසන්නේ. එම වන උද්‍යානයේ අලි ඇතුන් පිළිබඳව දීර්ඝකාලීන අධ්‍යයනයක් පදනම් කරගෙන පිලපිටිය මහතා තම නිරීක්ෂණය මෙසේ ඉදිරිපත් කර තිබෙනවා කියලා තමයි කියන්නේ. කොහොම වුණත් ඉතින් අලි 350ක් ඉඳලා දැන් වෙච්ච දෙයක් නැහැ කියලා කියන්නේ. ඉන්න 50 ඉන්නේ දැඩි අවධානමක කියලායි සුමිත් පිලපිටිය මහතා තොරතුරු අනාවරණය කරලා තියෙන්නේ අද දවසේදී. මව්බිම වාර්තා කරන ප්‍රධානම සිරස්තලයේ ඔවුන්ගේ පුවත්පතේ මින්නේරිය අලි 350කට වෙච්ච දෙයක් නැහැ කියලා තමයි කියන්නේ. ඔය අතරේ සමීර දැන් අපේ රටේ දේවල් අපිට අගයක් නැහැ. අපේ රටේ සුන්දර වන සම්පත, අලි සම්පත මේ දේවල් රැකගන්න අපි කොච්චර දුරට කටයුතු කළාද කියන එකත් ප්‍රශ්නයක්. එහෙම වෙන්නේ අපි දන්නවා අපේ අයගෙම නොසැලකිල්ල හින්දා. දැන් ඔය පුවත්පත් වාර්තා කරපු කාරණාව අලි 389ක් හිටිය ඒක 50ට අඩු වෙලා බරපතල තත්ත්වයක්. ඔය අතරදී අපේ රටෙන් හම්බුණා ලෝකේ විශාලතම මැණිකක්. මේ මැණිකට මොකද වෙලා තියෙන්නේ කියන කාරණාවත් ප්‍රශ්නයක්. අද ඒ ගැන අරුණ පුවත්පත කියනවා ආසියාවේ ලොකුම මැණික මාස 6ක් තිස්සේ ස්විස් වල ගල් වෙලා කියලා මේ විදිහට ලියනවා ඒ පුවත. මේ ලියන්නේ උදේජීව ඒකනායක අද අරුණ පුවත්පතට. ආසියාවේ විශාලතම මැණික් ගල බව කියන රත්නපුරෙන් හම්බ වූ ආරනූල් වර්ගයේ මැණික අලෙවි කිරීම සඳහා මීට 6 මාසකට පෙර ස්විට්සර්ලන්තයට රැගෙන ගියත් මෙතෙක් විකුණා ගැනීමට නොහැකි වී ඇතැයි මැණික් හා ස්වර්ණාභරණ අධිකාරී පවසනවා. අලෙවි කිරීමට ඔහු පරීක්ෂා කිරීම සඳහා මාස 3ක කාලයකට රැගෙන ගිය මෙම මැණිකේ වටිනාකම රුපියල් කෝටි 2000 ඉක්මවන බව අධිකාරී සභාපති තිලක් වීරසිංහ මාධ්‍ය හමුවේ ප්‍රකාශ කළා. මැණික් හා ස්වර්ණාභරණ පනතේ පරීක්ෂා කිරීමකට හෝ අලෙවි කිරීමකට රැගෙන ගිය මැණිකක් මාස 3ක කාලයකින් යලි ගෙන්වා ගත යුතුයි. එහෙත් කාලය දීර්ඝ කරමින් මේ මැණික ස්විට්සර්ලන්තයේ තබා ගැනීමට සංස්ථාව කටයුතු කළා තියෙනවා. කිලෝග්‍රෑම් 530ක් බර ඇති මෙම මැණික් ගල විදේශීය රටකට ගෙන යාමේදී ලබා ගත යුතු 125 තැන්පතුද නොමැතිව රැගෙන ගොස් ඇති බව අධිකාරිය ආරංචි මාර්ග සඳහන් කරනවා. නමුත් මැණික් ගල පරීක්ෂා කිරීම සඳහා රැගෙන යාමට අවශ්‍ය වන මුදල රුපියල් 1000ක මුදල
රුපියල් පමණක් අධිකාරියට ගෙවලා තියෙනවා. මේ මැණික් ගලේ හිමිකරුගෙන් ඒ ලබාගෙන අධිකාරිය මැදිහත් වීමෙන් ස්විට්සර්ලන්තයට රැගෙන ගොස් තිබේ කියලත් අද ওই විදියට තොරතුරු කියනවා. සාමාන්‍යයෙන් මාස 3කට වැඩිය මැණික් ගලක් පිටරට තියෙනවා නම් 125 තැන්පතුවක් තියන්න ඕනේ. හැබැයි 125ක්වත් තියන්න නැතුව රුපියල් 1000ක් තැන්පතුවක් තියලා තමයි මේ මැණික් ගල අරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මැණික් ගල තාම විකිණිලත් නැහැ. කෝටි 2000ක් කියලා තමයි මැණික් ගලේ වටිනාකම සනිටුහන් වෙන්නේ. තව ටික දවසකින් කියයිද දන්නේ නැහැ සමීර. මැණික් ගල අතුරුදන් වුණා කියලා. ඉතින් ওই වගේ දේවල් තමයි ඉතිහාසෙන් නම් අපේ රටේ වෙන්නේ. එහෙම නොවෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ නියම මිලත් අපිට ලැබෙන්න. නැත්නම් ඒ කීර්තිය හරි අපිට ලැබෙන්න ඕන කියන දේ අපි මතක් කරනවා. සතියගාරු පුවත්පතේ ওই විදියට කියන්නේ. මේ කතාවලින් පස්සේ දැන් කතාවට එන කාරණය තමයි පාතාලය යලි හිස ඔසවලාද. පාතාලයේ ඇතිවන සිද්ධීන් පිළිබඳව තොරතුරු බැලීමේදී ඒ පිළිබඳව අපිට හිතන්න සිද්ධ වෙනවා පාතාල ක්‍රියාකාරකම් යලි වැඩි වී තිබෙන බවක් තමයි තොරතුරු අනාවරණය කරන්නේ. ඒ නිසා රජයේ වැඩපිළිවෙලක් ආරම්භ කරලා තියෙනවා. පාතාලයේ මද්ද්‍රව්‍ය මඩින්න රට පුරා පොලිස් මෙහෙයුමක් දියත් කරනවා කියලා තමයි අමාත්‍යාංශය කියන්නේ. මව්බිම වාර්තා කර තිබෙනවා අද දවසේදී. පාතාලයේ සහ මද්ද්‍රව්‍ය ක්‍රියාකාරකම් සම්පූර්ණයෙන් මැඩලීමට අගෝස්තු මාසයේ 26 වෙනිදා ඉඳලා විශේෂ පොලිස් මෙහෙයුමක් ක්‍රියාත්මක කර තිබෙනවා කියලා තමයි කියන්නේ. ඒ අනුව මහජන ආරක්ෂක අමාත්‍ය ටිරාන් අලස්ගේ ප්‍රධානත්වයෙන් පැවති විශේෂ සාකච්ඡාවකදී මෙම තීරණය ගත් බව පොලිස් ආරංචි මාර්ග සඳහන් කරනවා. මහජන ආරක්ෂක අමාත්‍යරයා ගත් තීරණයක්. මහජන ආරක්ෂක අමාත්‍යාංශයේදී පැවති එම සාකච්ඡාව සඳහා බස්නාහිර පළාත් ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් දකුණු පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ සහ ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් සහභාගී වී තිබෙනවා. එදී අමාත්‍යරයාගේ නියෝගයේ පරිදි මෙම තීරණය ගත් බව අදාළ ආරංචි මාර්ග වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා. හොඳයි. මේ පාතාලය මද්ද්‍රව්‍ය යලි එමින් තිබෙනවා. ඉතින් ඒ නිසා මේවා මැඩලන්න ඕනේ. මේවට යම් වැටක් බඳින්නට ඕනේ අනිවාර්යයෙන්ම. නැත්නම් මේ ක්‍රියාකාරකම් තවත් වැඩි වෙන්නට ඉඩ තියෙනවා. ඒ නිසා තමයි මේ තීන්දුව අරගෙන තිබෙන්නේ. මහජන ආරක්ෂක අමාත්‍යාංශය මේ තීන්දුව ගත්තා කියලා කියන්නේ. ඊළඟ කතාව නොරොච්චෝලේ සඳුදා ඉඳලා යලි වැඩ ආරම්භ කරනවා කියලා තමයි කියන්නේ. මේ සුළුමිනයි වාර්තා කරන්නේ මේ කතාව. නොරොච්චෝලේ තාප බලාගාරයේ පළමු ජනන යන්ත්‍රය ලබන ඒ කියන්නේ හෙට සිට ජාතික විදුලි බල පද්ධතියට එක් කිරීමට අපේක්ෂා කරනවා කියලා විදුලි බල මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙක් සිළුමිණ පුවත්පතට කියලා තියෙනවා. හදිසියක් ක්‍රියෝ නොරොච්චෝලේ තාප බලාගාරයේ පළමු ජනන යන්ත්‍රය එලෙස ජාතික පද්ධතියට එක් කළ හැකි වන බව ඔහු පවසනවා. ඒ අනුව මෙගාවොට් 300ක විදුලි ධාරිතාවක් ජාතික පද්ධතියට එක්වන බවද ඔහු පෙන්වා දී තිබෙනවා. මේ වනිට නොරොච්චෝලේ විදුලි ජනන යන්ත්‍ර දෙකේම ක්‍රියාකාරී නොකරන අතර එක් ජනන යන්ත්‍රයක් පසුගිය 15 වනදා අක්‍රිය අතර තවත් යන්ත්‍රයක් අත්‍යවශ්‍ය නඩත්තු කටයුත්තක් වෙනුවෙන් අක්‍රිය කිරීමට සිදු වුණා කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. අපි දැක්කා මේ පිළිබඳව ඊයේ දවසේ තොරතුරු වාර්තා වුණා නාජිත්. ඊයේ දවසේ තොරතුරු වාර්තා වුණා සමීර. මේ පිළිබඳව ඔය අතරේදී දැන් වඩාත් වැදගත්ම කාරණාව තමයි සමීර. දැන් ජල විදුලිය සහ අපි දන්නා තාප විදුලිය මේ තමයි අපේ රටේ ප්‍රධාන විදුලි බල නිෂ්පාදනය කරන ක්‍රම දෙක. දැන් ජල විදුලිය ටිකක් නිෂ්පාදනය වැඩි වෙලා ඒ කාලෙට නොරොච්චෝලේ බලාගාරය ඉතින් අක්‍රිය වෙනවා. සමහර වෙලාවට විසන්ධි වෙනවා. නඩත්තු කටයුතු සිදු කරනවා. මේ සමහර විට මේ අර ඇමතුමා කියනවා වගේ මේ ආයතන ප්‍රතිව්‍යුහගත කරන්න ඕන. සමහර වෙලාවට මේ දේවල් සංවිධානාත්මක දේවල්ද කියලා හිතෙන තරමටම ওই දේවල් සිද්ධ වෙනවා වැඩි. ඔය අතරදී ගල්ලංගුරු ගේන අලුත් ටෙන්ඩර් නොදා ඇනුම් කළ නැව්වලට ඩොලර් ගෙවන්න කියලා විදුලි ඉංජිනේරු සංගමය කියනවා කියලා අද මේ විදිහට පුවතක් කියනවා. ලංකාදීපේ ගල්ලංගුරු ගේන්න අලුත් ටෙන්ඩර් නොදා ඇනුම් කළ නැව්වලට ඩොලර් ගෙවන්න විදුලි ඉංජිනේරු සංගමය ඉල්ලුවා කියලා තියෙනවා. නොරොච්චෝල බලාගාරයට අවශ්‍ය ගල්ලංගුරු ටෙන්ඩර් මකින් මේ මොහොතේ ලබා ගන්නවට වඩා මීට පෙර ඇනුම් කරන ලැබූ ගල්ලංගුරු නැව්වලට මුදල් ගෙවීම ලාභදායී හා කඩිනම් පියවරක් බව විදුලි ඉංජිනේරු සංගමය පෙන්වා දුන්නා කියලා අද මේ විදිහට තොරතුරු කියනවා. ඉතින් සමහර විට මේ කලින් ලබාගත්ත නැව්වලට මුදල් ගෙවන්න කියන්නේ එතකොට අලුතින් මේ ගල්ලංගුරු මිලදී ගැනීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට විදුලි නිෂ්පාදනය කිරීමක් කරන්න ඕනේ නැහැ. ජල විදුලි නිෂ්පාදනය කරන්න පුළුවන් සහ ඩීසල් බලාගාර වලින් අවශ්‍ය නම් විදුලිය මිලදී ගන්නත් පුළුවන්. ඉතින් ওই වගේ දේවලුත් තියෙනවා. අද ලංකාදීප පුවත්පත මේ තොරතුරු කියන්නේ ඒ පිළිබඳව. ඒ අතරදී අපි තවත් පුවතකට යනවා සමීර. ඒ තමයි මේ විශේෂම ගුවන් යානා තෙල් ගහන මේ බිස්නස් එකක් බවට පත් වෙලා තිබ්බ, ව්‍යාපාරයක් බවට පත් වෙලා තිබ්බ. ඒ ගැනත් අද දවසේ මේ විදිහට තොරතුරු කියනවා.
දිවයින පුවත්පත කියනවා ගුවන් යානාවලට තෙල් ගහන බිස්නස් එක දේශපාලක පුතෙකුට දීලා කියලා අද ওই විදිහට තොරතුරු කියනවා ඒ පිළිබඳව දැන් කාටද මේ දීලා තියෙන්නේ මේ පිළිබඳව අද දිවයින පුවත්පත වැඩිදුර තොරතුරු කියනවා දිවයින පුවත්පත සඳහන් කරන කාරණාව ප්‍රබල දේශපාලනඥයෙකුගේ පුතෙකුට අයත් බව කියන මෙරට පෞද්ගලික සමාගමක් මගින් ආනයනය කරනු ලැබූ ගුවන් යානා ඉන්ධන තුගයක් ඉතිහාසයේ ප්‍රථම වතාවට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව හරහා අලෙවි කිරීම මේ වන විට ආරම්භ වී ඇතැයි සංස්ථා සේවකයෝ සඳහන් කරනවා. එම තත්ත්වයක් සමග ඛනිජ තෙල් සංස්ථාවට විශාල ඩොලර් ආදායමක් හිමි වූ ගුවන් යානා සඳහා ඉන්ධන ලබා දීමේ අවස්ථාව අහිමි වී ගොස් ඇතැයිද ඔවුන් සඳහන් කරලා තියෙනවා. මෙට්‍රික් ටොන් 40000කින් යුතු එම ඉන්ධන තොගේ රැගත් නෞකාව කොළඹ වරායට ළඟා වීමෙන් පසුව ඛනිජ තෙල් සංස්ථාවේ කොළොන්නාව තොග පරයන්තයේ වෙත පොම්ප කර ඇති අතර එම ඉන්ධන දුම්රිය මකින් කටුනායක ගුවන්තොටුපළේ ගබඩා වෙත යැවීමට සංස්ථා බලධාරීන් පියවරගෙන තියෙනවා. එසේ ලැබුණු ඉන්ධන තොග කටුනායක ගුවන්තොටුපළේ පිහිටි ඛනිජ තෙල් සංස්ථාවට අයත් ගුවන් යානා සඳහා ඉන්ධන ලබා දීමේ ඒකකයේ මකින් ඉකුත් සතියේ සිට ගුවන් යානා වෙත අලෙවි කිරීම සිදු කළ තියෙනවා. මෙහිදී ගුවන් යානා සඳහා ඉන්ධන අලෙවින් ලැබෙන ඩොලර් ආදායම ඉන්ධන ආනයනය කළ සමාගමට ලැබෙන අතර එම සමාගම මකින් මෙහෙයුම් කටයුතු වෙනුවෙන් ඛනිජ තෙල් සංස්ථාවට රුපියල් වලින් ගෙවීම් කිරීමට නියමිත බවද සංස්ථා සේවකයෝ වැඩි දුරටත් සඳහන් කරති කියලා අද ওই විදිහට කියනවා. මේ හින්දා සංස්ථාවට ඩොලර් ආදායම අහිමි වුණා කියලා තමයි ඔවුන් චෝදනා කරන්නේ. දැන් කටුනායක ඉඳලා දුම්රිය ආරම්භීමට බන්දුල ඇමතුමා උපදෙස් දුන්නා කියලා සුළුමින පුවත්පත කියනවා. කටුනායක ගුවන්තොටුපළේ සිට කොළඹ කොටුව දක්වා විදේශ සංචාරකයන්ගේ ප්‍රවාහන පහසුකම් දුම්රිය මගින් සැපයීමට අවශ්‍ය කටයුතු සූදානම් කරන ලෙස ප්‍රවාහන හා මහාමාර්ග අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා උපදෙස් ලබා දීලා තියෙනවා කියලා තමයි කියන්නේ. සුඛෝපභෝගී දුම්රියක් යොදා ගැනීමටත් කොටුව දුම්රිය ස්ථානය තුල සියලු පහසුකම් වලින් සමන්විත විවේකාගාරයක් විදේශීය සංචාරකයන් සඳහා සෑදීමට කටයුතු කරන ලෙසත් දුම්රිය දෙපාර්තමේන්තුවට අමාත්‍යවරයා දන්වා තිබෙනවා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. අපි අවසන් පුවත තෝරගන්නවා සතිය අරුණු පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ තමයි චීන ව්‍යාපෘති හෝ රාජ්‍ය වත්කම් චීන ණයට හිලව් කරගන්න යයි කියලා තමයි කියන්නේ. මත්තල නෙළුම් කුළුණ නොරොච්චෝලේ විදුලිය තෙල් ඇතුළු ආයතන 52ක් ගැන අවධානය යොමු වෙලා තියෙනවලු. ශ්‍රී ලංකාවට ලබා දී ඇති ණය ප්‍රතිව්‍යුහගතකරණය කිරීමට අපහසු බවත් අවශ්‍ය නම් චීන ණය භාවිත කරමින් මෙරට ආරම්භ කළ ව්‍යාපෘති සහ රාජ්‍ය වත්කම් පවරා ගනිමින් ඒවා යම් ණය ප්‍රමාණයක් වෙනුවෙන් හිලව් කිරීමට සූදානම් බවත් චීනය ශ්‍රී ලංකාවට දැනුම් දීලා තියෙනවා. අපි කලින් කියපු ව්‍යාපෘති මත්තල නෙළුම් කුළුණ නොරොච්චෝලේ මේ ඇතුළු ව්‍යාපෘති හිලව් කරගන්න සූදානම් කියලා කියන අතරේදී අපි තවත් විශේෂීචාරූපයකුත් එක්කම අද ප්‍රවෘත්ති අවසන් කරන්න සූදානම්. මේ බලන්න ජනාධිපතිතුමන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයට ගිය මොහොතේදී එතුමන් මේ රථයක් පදවනවා. මේ තමයි එක ශ්‍රී එක රථය. මේ රථය අයිති වෙලා තිබ්බේ කොතලාවල මහත්තයාට හිටපු දිවංගත අග්‍රාමාත්‍ය සර් ජෝන් කොතලාවල මහත්තයා පාවිච්චි කරපු එක ශ්‍රී එක මෝටර රථය පදවන්න ජනාධිපතිතුමන් එකතු වුණා කියලා. කොතලාවල පදිංචි වෙලා හිටියේ මේ කොතලාවල මහත්තයා පදිංචි වෙලා හිටියේ කඳවල වලව්වේ. මේ වලව්වේ දැනටත් මේ රථය බොහොම ආරක්ෂාකාරීව තියෙනවා. මේ පරිශ්‍රයේ තමයි කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයත් ඉදි කරලා තියෙන්නේ. ඉතින් මේ විශ්වවිද්‍යාලයට ගිය අවස්ථාවේදී ජනාධිපතිතුමන් අවස්ථාවට සහභාගී වුණේ කියලා අද ওই විදිහට පුවත්පත් තොරතුරු වාර්තා කරනවා. අපි බලමු බොහොම ඉක්මනටම අද දවසේ කාටුන්. අපි ලංකාදීප පුවත්පතේ පියල් සමරවීරගේ ලංකෝනිස් කාටුන් එකෙන් ආරම්භ කරනවා අද දවසේ කාටුන්. මේ දෙන්නෙක් කතා වෙනවා බලන්න මොකද්ද කියලා. අපි පුංචි කාලේ අහපු කතාවේ රත්තරන් බිත්තර දමන කිකිලියෙක් හිටියා කිව්වම මං හිතුවේම බොරුවක් කියලයි. එතකොට දැන් කොහොමද ඒක ඇත්තක් කියලා පිළිගන්නේ? ඇයි බං මේ බිත්තරවල මිලේ හැටියට දැන් අපේ රටේ ෆාම් වල ඉන්නේ ඒ જાතියේ කිකිලියෝ වෙන්න ඇතිනේ කියලා අනිත් කෙනා කියනවා. රත්තරන් බිත්තර දාන කිකිලියෝ ඉන්නවා කියලා තමයි කියන්නේ. බිත්තර ගැන සමීර මේ කිකිලියෝ මොනවාද මේ දවස්වල හිතන්නේ? ගැන අද සිළුමින පුවත්පත මේ විදිහට බොහොම අපූර්ව කාටුනයක් අදිනවා. ID ක්ලික් කාටුනේ බලන්න කිකිලියෝ මොනවාද කතා වෙන්නේ. බිත්තර ගණන් ගිහිල්ලු. අන්න පාලන මිලක් දාලා පාලන මිලට බිත්තර විකුණන්න නම් අපි බිත්තර 4ක් එකවර දාන්න ඕනෙලු. එහෙමනම් අපි අපිට පෝෂ්‍යදායක ආහාර වැඩිපුර දෙන්න කියලා උද්ඝෝෂණය කරමු. එයාලත් ඉතින් අර උද්ඝෝෂණ මේ වේකේ තමයි ඉන්නේ. උද්ඝෝෂණය කරමු කියලා කියනවා. එතකොට කියනවා කට දැන් ඉන්න ලොක්කට ඇහෙයි කියලා. ඔන්න ඉතින් එහෙම කියනවා. අපි තව එකක් කාටුන් එකක් පුළුවන් බලන්න නජිත්.
අසංග ඉන්දුනිල්ගේ සොරි සර් කාටුන් එකට යනවා. අපි මේ දෙන්න කතා වෙන්නේ ඒ වගේ කතාවක්, වෙනස් කතාවක්, තෙල් කතාවක්. තෙල් නැතුව ෂෙඩ් වහලලු. ගාණක් නැහැ, QR තියෙනවනේ. QR එක තිබුණොත් ඇති, තෙල් ටික නැති වුණාට කමක් නැහැ කියලා තමයි කියන්නේ. අපේ අතේ QR එක තියාගෙන බලාගෙන ඉන්නවා, තෙල් නැහැ. විදුර අබේනායකගේ දවසේ පද 4ත් එක්කම අපි කාටුන් අවසන් කරන්න සූදානම්. පහුගිය ටිකේ පෝලිම් වල වින්ද දුකක් අඩුවුණු බව ඇත්ත. ඒ දුක් ගැහැට ටිකක් ආයෙත් පෝලිම්ය ඒකත් හිතට සැකක්. බැලුවම ශ්‍රී අමුතුම මැජික් එකක් කියලා ඔන්න ඔය විදිහට විදුර අබේනායක දවසේ පද 4 ගොනු කරනවා. දවසේ පද 4 ඒ තියෙන දේවල් විශේෂයෙන්ම මේ දුක් ගැහැට විඳින ජනතාවට සෙතක් සහනයක් සැලසෙන්න ඕනේ. දුක් කරදර අඩු වෙන්න ඕනේ. ඒක තමයි අපේ ප්‍රාර්ථනය. ඒ ප්‍රාර්ථනාවත් එක්කම අපි සූදානම් අදට සතියක පත්තර මේන්තුවෙන් සමුගන්න. සමීර. ඔව් සමුගන්නා මොහොතේ ප්‍රාර්ථනා කරන්නේ ඔබට වාසනාවන්ත දවසක්, වාසනාවන්ත හෙටක් ප්‍රාර්ථනා කරමින් අපි සමුගන්නවා. අනිවාර්යෙන් අද මැච් එක බලන්න. ආයිබෝවන්.